සුබ උදෑසනක් ඔබ සියලු දෙනාටම මම විශ්වාස කරනවා ඔබ සියලු දෙනාටම මාව හොඳින් ඇහෙනවා හොඳට ඇහෙනවා ඇති කියලා. අ, අද අද දින ශ්‍රී ලංකා පුස්තකාල සංගමයේ අධ්‍යයන පුස්තකාල කමිටුව විසින් සංවිධානය කරනු ලබන වෙබිනා මාලාවේ දෙවැනි අදියර විදිහට අපි තෝරාගත්ත මාතෘකාව ඔබ සැමට තිරේ දිස් වෙනවා ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ සඳහා සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාම ප්‍රථමයෙන්ම ඉතාමත් ගෞරවයෙන් ආදරයෙන් පිළිගනු ලබන අතර විබින මාලාවේ සමාරම්භය සනිටුහන් කිරීමට මම ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරු ලබනවා ශ්‍රී ලංකා පුස්තකාල සංගමයේ ගරු සභාපති තුමන් සුගත් ගුණතිලක මහතා වෙත මේ සඳහා ආරම්භක සටහන තබන ලෙසට ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. Thank you. Am I audible? Yes. Yeah, thank you. Yeah. Good morning to everyone. It is my great pleasure and privilege to welcome you all to the Academic Library Group Webinar Series number 2. Today's session title is Optimizing Office Package to Enhance Academic Excellence and Improve Workspace Operations. I think it's both timely and highly relevant in an era where digital competencies define professional success. The effective use of Office application has become an essential skill for academic librarians and information professionals. Libraries today are not only center of knowledge but also hubs of innovations, collaboration and data-driven decision-making. Tools such as Microsoft Word, Excel and PowerPoint, along with emerging AI technologies, play a critical role in enhancing our productivity, improving service delivery, and supporting academic and research excellence. I would like to extend my sincere appreciation to the Academic Library Group, especially Ms. Manjula. She is a convener of special Academic Library Group and her committee for organizing this valuable webinar series, and special thanks to Mr. Kasun Munasinghe for conducting today's session and his expertise with us. I am confident that this webinar will provide practical insight and skill that will empower all participants to optimize their workplace efficiently and contribute more effectively to their institutions. I encourage all of you to actively engage in today's sessions, share your experience, and make the most of the learning opportunity. Then thank you all of us, all of you joined with us, and I owe to Ms. Manjula continue your session. Thank you very much, and nice day. Have a nice day. Thank you. Thank you very much, Mr. Sugat Gunatilaka. With that, with introductory remarks, so now I'm going to do a little brief introduction about our resource persons today. And Mama Sinhala භාෂාවෙන් හැඳින්වීම කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද අපි සියලු දෙනාම මේක ප්‍රධාන වශයෙන් අපි සිංහල භාෂාව මූලික කරගෙන සංවිධානය කරපු නිසා මම නැවත වරක් ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් පිළිගනු ලබනවා කැලණිය විශ්වවිද්‍යාලයේ සහකාර පුස්තකාලය අධිපති වරයෙකු ලෙස සේවය කරනු ලබන කසුන් මුණසිංහ මහතා ඉතාමත් ආදරයෙන් පිළිගනු ලබනවා. ප්‍රථමයෙන්ම එතුමා පිළිබඳ යම්කිසි හැඳින්වීමක් කිරීම අපගේ යුතුයමක් විදියට සලකන හේයින් එතුමා පිළිබඳ පුංචි හැඳින්වීමක් සටහනක් මම මේ ආකාරයෙන් තබන්න කැමතියි. කසුන් මුණසිංහ මහතා දැනට ශ්‍රී ලංකා කැලණිය විශ්වවිද්‍යාලයේ පුස්තකාලයේ
සහකාර පුස්තකාලයාධිපතිවරයෙකු ලෙසත් ඉන්ටරැක්ටිව් මීඩියා යුනිට්හි ප්‍රධානියාව ලෙසත් කටයුතු කරන ලබන අතර ඔහු පුස්තකාල හා විඤ්ඤාපන විද්‍යාව පිළිබඳ ගෞරව උපාධියකින් සහ ස්විට් ආයතනයේ ඉන්ෆර්මේෂන් සිස්ටම් පිළිබඳ උපාධියකින් MSc උපාධියක් ලබා ඇති අතර අපි හැමදෙනාම දන්නා ආකාරයට ඔහු සාම්ප්‍රදායික පුස්තකාල සේවාව නවීන පුස්තකාල සේවාවන් දක්වා ගෙන යාම සඳහා විශාල මහඟු දායකත්වයක් අප ශාස්ත්‍රය තුළ සිදු කරනු ලබනවා. විශේෂයෙන්ම ඩිජිටල් තාක්ෂරතාවයේ ප්‍රවර්ධනය කිරීම සඳහා සංවර්ධනයේ පිළිබඳ දර්ශන ශාස්ත්‍රපති උපාධියක් දැනටමත් එතුමා හදාරනමින් සිටිනවා. ඒක එතුමාගේ අධ්‍යයන විෂය පතේ තවදුරටත් පුළුල් කරන කාරණයක් විදිහට අපට සලකන්න පුළුවන්. ඒ වගේම කසුන් මුණසිංහ මහතා කැලණිය විශ්වවිද්‍යාලයේ උපකුලපතිවරයා විසින් පිරිනමනු ලබන Best Website and Best Innovator and Inventor කියන සම්මාන කිහිප වරක්ම ලබා ගැනීමට තරම් එතුමාගේ හැකියාව විදහාප් දක්වලා තියෙනවා. ඒක ඉතාමත් සතුටට කාරණයක් විදිහට මේ අවස්ථාවේ මම සඳහන් කරන්න කැමතියි. විශේෂයෙන්ම වෙබ් නිර්මාණකරණය, UI US නිර්මාණය, වෙබ් හා ජංගම යෙදුම් සංවර්ධනය, පුස්තකාල කළමනාකරණ පද්ධති, විශේෂයෙන්ම කෘත්‍රිම බුද්ධිය පුස්තකාල සේවාවට ඒකාබද්ධ කිරීම යනාදී ශාස්ත්‍රයන් ඔහුගේ ප්‍රවීණතාවයේ විදහා දක්වන විශේෂිතම ශාස්ත්‍රයන් විදිහට අපට සලකන්න පුළුවන්. එමෙන්ම ඔහු විසින් හඳුන්වා දෙන ලද විශේෂ වැඩසටහන් තාක්ෂණික ශාස්ත්‍රය තුළ හඳුන්වා දෙන විශේෂ වැඩසටහන් විදිහට විශේෂයෙන්ම AI තාක්ෂණය යොදා ගනිමින් DVD decoder, UDC classifier වැනි කෘත්‍රිම බුද්ධිය පදනම් කරගත් උපකරණ සහ යෙදවුම් විශාල සංඛ්‍යාවක් එතුමා විසින් සංවර්ධනය කරලා තියෙනවා. මේ වෙනකොටත් විශේෂයෙන්ම එතුමා කැලණිය විශ්වවිද්‍යාලයේ පුස්තකාලය තුළ අලුතින් හඳුන්වා දෙන්නට යෙදුණු පොඩ්කාස්ට් ව්‍යාපෘතිය වන ප්‍රොජෙක්ට් ලිප්කාස්ට් ආරම්භ කිරීමටද පුරෝගාමීකු වශයෙන් එතුමා කටයුතු කරලා තිබීම සතුටට කාරණයක්. එමෙන්ම ඔහුගේ ඒ විශේෂඥතාවය තාක්ෂණික ශාස්ත්‍රය තුළ පමණක් නොවේ, විශේෂයෙන්ම ගවේෂකයෙකු, පර්යේෂකයෙකු, අධ්‍යාපනය දැනුම බෙදාහරින අධ්‍යාපනඥයෙකු විදිහටත් අපට එතුමාව හඳුන්වා ගන්න පුළුවන්. විශේෂයෙන්ම එතුමා මේ වන විටත් කොළඹ විශ්වවිද්‍යාලයේ නීලිස් ආයතනයේ ඇතුළු ප්‍රධාන ආයතනවල ආරාධිත කතිකාචාර්යවරයෙක් විදිහට සේවය කරනු ලබන අතර යුරෝපා සංගමයේ විසින් මූල්‍යමය දායකත්වය ලබා දෙන ඉරස්මස් ප්ලස් ව්‍යාපෘතිය තුලත් ඔහු සේ විශ්වවිද්‍යාලයේ නියෝජනය කරනු ලබනවා. විශේෂයෙන්ම ඔබ අප සියලු දෙනාම දන්නා ආකාරයට එතුමා ශ්‍රී ලංකාව පුරාම ජෙනරේටිව් AI ගවේෂණ ක්‍රමවේද, විශ්වවිද්‍යාල පුස්තකාල ඩිජිටල් පරිවර්තනය පිළිබඳ විවිධ වැඩමුළු ගණනාවක් පවත්වමින් සිටින අතර එතුමාගේ ඒ විශේෂඥතාවය අපේ පුස්තකාල වෘත්තිය තුළ ඉතාමත් කැපී පෙනෙන ලක්ෂණයක් විදියට සලකන්න කැමතියි. මේ ආකාරයෙන් අද අපි ඉතාමත් ගෞරවයෙන් ඔබට හඳුන්වා දෙන්නේ අපේ වෙබිනා මාලාවේ සම්පත්දායකත්වය ලබා දෙන කසුන් ගුණසිංහ මහතා. එතුමාට ඉතාමත් ආදරයෙන් මම ආරාධනා කර සිටිනවා අද දින වෙබිනා මාලාව ආරම්භ කරන හැටියට. බොහොම ස්තුතියි. සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම. මම හිතන්නේ මාව පැහැදිලිව ඇහෙනවා ඇති හැමෝටම. හරි. අද ශ්‍රී ලංකා ලයිබ්‍රරි ඇසෝසියේෂන් එකෙන් සංවිධානය කරන මගින් සංවිධානය කරන එකේ ඇකඩමික් ලයිබ්‍රරි ගෲප් එක මගින් සංවිධානය කරන ලබන දෙවන වෙබ් සම්මන්ත්‍රණයයි අද දවසේ සිදු කිරීමට බලාපොරොත්තු වෙන්නේ. අද දවසේ අපේ මාතෘකාව ඇත්තටම ඔෆිස් පැකේජ් එක කොහොමද ඇකඩමික් පැත්තට සහ ඒ වගේම ලයිබ්‍රරි ඔපරේෂන්ස් පැත්තට පාවිච්චි කරන්නේ කොහොමද කියලා ටිකක් ලොකු මාතෘකාවක්. මේ මාතෘකාව සාමාන්‍යයෙන් අපි ඔෆිස් පැකේජ් කිව්වම හැමෝම Word, Excel, PowerPoint, Access තියෙන වචන හතර නිකම්ම ඔළුවට එන වචන හතරක්. එතකොට සාමාන්‍යයෙන් අපි මේ කෙටි කාලයක් තියෙන පැය එකමාරක විතර වෙලාවක් ඒ කාලය ඇතුළත අපි බලමු කොහොමද අත්‍යවශ්‍යම මේ ඇකඩමික් කෙනෙක් විදියට කොහොමද මේ ටූල්ස් හරියට පාවිච්චි කරන්න කියලා. ගොඩක් ඔබ මේ වෙනකොට ඇත්තටම AI tools ගැන ලොකු අවබෝධයක්
ලබාගෙන ඇති ලබාගෙන තියෙනවා කියලා මම දන්නවා මේ ක්ෂේත්‍රේ වැඩ කරගෙන යනකොට පුස්තකාල සහ ඇකඩමික් ක්ෂේත්‍රේ ඒවත් සම්බන්ධ කරගෙන අද දවසේ ටිකක් ලොකු මාතෘකාවක් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ටික වෙලාවක් අපි ගත වුණාට අපි දැන් ආරම්භ කරමු අපේ සෙමින එක. මුලින්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව අද දවසේ තියෙන්නේ ළඟට අපි අවුට්ලයින් එක මම අවුට්ලයින් එකට යන්නේ නැහැ. අවුට්ලයින් එක කෙලින්ම මේ ස්කිප් කරලා මෙතෙන්ට එනවා. මොකද අපි කතා කරන ඉස්සරහට හම්බ වෙනවා. හරි. කාලේ ඊටම වැඩගත් හින්දා කරගෙන යනවා මම. මොනවා හරි ගැටලුවක් මේ සම්බන්ධ කතා කරගෙන යනකොට මොනවා හරි ගැටලුවක් මත වුණොත් අපි මම විනාඩි 15ක විතර කාලයක් අන්තිමට ඉතුරු කරගන්න බලාපොරොත්තු වෙනවා. ඒ වෙලාව ඇතුළත කැමති දෙයක් මොනවා හරි අහන්න තියෙන දෙයක් තියෙනවා නම් අහන්න පුළුවන්. මම එතකන් කරගෙන යනවා. මේක ප්‍රැක්ටිකල් එකක්. මේ ප්‍රසන්ටේෂන් එකේ තාම පොඩි කෙටි ප්‍රසන්ටේෂන් එකක් තියෙන මන්ට ඒක අර ප්‍රසන්ටේෂන් එකක් ඕනේ හින්දා ප්‍රසන්ටේෂන් එකක් තියෙන්නේ. ඇත්තටම ප්‍රැක්ටිකල් එකක් තියෙන සම්පූර්ණයෙන් අපි අද Word, Excel, PowerPoint, online tools, AI tools කොහොමද මේවට පාවිච්චි කරන්නේ සහ Office නැත්නම් academic කෙනෙක් විදිහට පාවිච්චි කරන්න අවශ්‍යයි කියලා මම හිතන tools කීපයක් ස්පෙෂලි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. ඉස්සෙල්ලම දැනගන්න ඕන කාරණාව තමයි ඩිජිටල් සාක්ෂරතාවය කියලා කියන්නේ මොකක්ද? ඩිජිටල් සාක්ෂරතාවය ඇත්තටම මේ දීර්ඝව විස්තර කරන්න යන්නේ ඔබ හැමදෙනාම දන්නවා ඩිජිටලි අපිට දේවල් එක වැඩ කරන්න එක භාවිතා කරන්න ඒක භාවිතෙන් යම් කිසි දෙයක් නිර්මාණය කරන්න මේ නිර්මාණය කරන දේ අපිට එළියට දෙන්න ඔය හැම දෙයක්ම හැකියාව තියෙන එකට අපි කියනවා ඩිජිටල් ලිටරසි එකක් තියෙනවා කියලා. ඇත්තටම ඩිජිටල් ලිටරසි කියන එක පුස්තකාල ක්ෂේත්‍රයට සහ ශාස්ත්‍රීය පැත්තට ඇකඩමික් පැත්තට අත්‍යවශ්‍ය දෙයක්. මොකද තාක්ෂණික දේවල් කරගෙන යනකොට අනිවාර්යයෙන්ම ඩිජිටල් භාවිතය අත්‍යවශ්‍යයි. ඉතින් ඒක අපි සාමාන්‍යයෙන් දන්න දෙයක්. අපි ඩිජිටල් භාවිතයන් එක්ක වැඩ කරනකොට අපිට තියෙන සම්පත් ගාන අසීමිතයි. එතකොට අසීමිත සම්පත් ප්‍රමාණයකින් Tamanට අවශ්‍යම දේ කොහොමද හරියටම Tamanට අවශ්‍ය දේ මේකට සම්බන්ධ කරගන්න කියන එකයි අපි ඉගෙන ගන්න. ඒක තමයි අපි ටිකක් ඔප්ටිමයිස් කරනවා කියලා කියන්නේ. අපි දැන් මේ ඩිජිටලි දන්න හැම දෙයක්ම මේකේ කතා කරන්නේ නැහැ. සහ අපි හැම දෙයක්ම අපිට වැඩකුත් නැහැ. අපිට වැදගත් වෙන්නේ ඔප්ටිමයිස් කරලා හරියටම අවශ්‍ය දේවල් ටික ගැන කතා කරන එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. හරි. එතකොට අපි ශාස්ත්‍රීය කටයුතු වලට වැදගත් වෙන ආකාර ගණනාවක් තියෙනවා. මේ ගණනාව අතරින් ඔබ දන්නවා පරීක්ෂණ පත්‍රිකාවක් සකස් කරනකොට පරීක්ෂණ පත්‍රිකාවකට තියෙනවා ෆෝමැට් එකක්. ඒ ෆෝමැට් එක ඇත්තටම අපේ ඔළුවේ සකස් වෙනවා. පරීක්ෂණයක් කරන්න ගත්තට පස්සේ අපිට පරීක්ෂණය ගැන කතා කරනකොට අපිට ඔළුවේ සකස් වෙනවා. මේක අපි වචන වලට පෙරලන්නේ. කොහොමද අපි වචන වලට පෙරලන්නේ? වචන වලට හරියටම පෙරලන ක්‍රමවේදය තමයි ඩිජිටල් ටූල්ස් පාවිච්චි කරලා අපි කරන්නේ. නැත්තට. මේක වචන වලට පෙරලන. හැබැයි පෙරලන වචන ටික පෙරලලා විතරක් අපි ඉන්නේ නැහැ. මොකද ලෝකයේ පිළිගත් පරීක්ෂණ ක්‍රමවේදයන් වලට අපේ පරීක්ෂණ පත්‍රිකාව සකස් කරන්න නම් අපිට විශේෂ වශයෙන් කළ යුතු දේවල් ටිකක් තියෙනවා. ඒවට අපි කියන ෆෝමැටිං. අන්නේ දේවල් අපි කොහොමද මේකින් කරන්න කියන එකයි අපි අද ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ. සාමාන්‍යයෙන් අපිට වැදගත් වෙන්නේ මෙන්න මේ දේවල් වල. ඒ වගේම තමයි පුස්තකාල පරිසරයක වැඩ කරනකොට නැත්නම් ඔෆිස් එකක වැඩ කරනකොට අපිට අත්‍යවශ්‍යම ටූල්ස් ටිකක් තමයි මේ තියෙන්නේ. හැබැයි මේ ටූල්ස් වල තියෙන ඊටාම වටින වැදගත් ෆීචර්ස් සමහර වෙලාවට අපිට මිස් වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා අපි ගොඩාක් අමාරුවෙන් වැඩ කරනවා. ඒක ගැන හරි අවබෝධයක් අඩුකම නිසා. අපි බලමු කොහොමද ඒව අවම කරගන්නේ මේ ටූල්ස් හරියට පාවිච්චි කරලා. ඒ වගේම තමයි අපි කිව්ව සාම්ප්‍රදායික ක්‍රම වලින් මිදලා නව තාක්ෂණය හරහා කාලය ඉතුරු කරගැනීමේ හැකියාවක් අපිට වැඩිපුර ලැබිලා තියෙනවා. මම අද ඔබට පෙන්නනවා ඉතාම සරල විදියට කොහොමද කාලය ඉතාම ඉතුරු කරගන්න පුළුවන් විදිහේ ක්‍රමවේදයන් භාවිතා කරලා කොහොමද අපි වැඩ ටික කරගන්නේ කියලා. හරි. අපි Word එක ගැන කතා කරමු. අපි මේකට Microsoft Word කියන එක අපි හඳුන්වලා තියෙන්නේ academic backbone එකට. ඒකට academic කෙනෙකුට Word එක ඕන වෙන විදිය තමයි අපි පළවෙනියට කතා කරන්නේ. ඒකේ පළවෙනියටම පටන් ගන්න අපි ශාස්ත්‍රීය ලේඛන සකස් කරනකොට නැත්නම් සකස් කරනකොට කොහොමද Word පාවිච්චි කරන්නේ? මම මේකේ
දේවල් වලට අමතර දේවල් කියලා දෙනවා. සහ මේකේ තියෙන සමහර දේවල් ලොකු වැඩි නම් මම ඒක පොඩ්ඩක් වෙලාවත් එක්ක අඩු කරගන්නවා. ගැටලුවක් නෑ අපි කරගෙන යමු. පරේෂණ පත්‍රිකා නිබන්ධන සහ වාර්තා සකස් කරනකොට අපි table of content break මේ දේවල් ගැන හරි අවබෝධයක් තියෙන්න ඕන. මම දැකලා තියෙනවා සමහර රිසර්ච් පේපර්ස් මම සාම්පල් එකට අද රිසර්ච් පේපර් එකක් සම්පූර්ණයෙන් තියෙනවා. ඒ රිසර්ච් පේපර් එක සාම්පල් එක විදියට තියෙන එක බැලුවම ඕගොල්ලන්ට තේරෙයි අපි ලියන්නේ මේ වගේ තමයි සාමාන්‍ය. හැබැයි එහෙම නොලිය හරියට ලියන්න ක්‍රමවේදයක් ඇත්තටම තියෙනවා. අපි නමුත් ඒ ක්‍රමේ පාවිච්චි කරන්නේ නැති නිසා අපිට ගොඩාක් මේ අපහසුතාවයන් වලට පත් වෙන්න තියෙනවා. අපි බලමු කොහොමද ඒවා කල්පනාකරණය කරගන්නේ කියලා. ඒ වගේම තමයි අපි රෙෆරන්ස් මැනේජ්මන්ට් ඉතාම වැදගත් දෙයක්. පරේක්ෂකයෙකුට ඇකඩමික් කෙනෙකුට ඉතාම වැදගත් දෙයක්. සාමාන්‍යයෙන් අපි හිතන්නේ පුස්තකාල වෘත්තිකයෙකුට අත්‍යවශ්‍ය දෙයක් තමයි රෙෆරන්ස් මැනේජ්මන්ට් කියන්නේ. මොකද අපි තමයි ඇකඩමික් කෙනෙකුට. මොකද විශ්වවිද්‍යාලයක අරමුණු තුනක් තියෙනවානේ ඉගෙනුම්, ඉගැන්වීම්, පරේක්ෂණ. ඉගෙනුම් කරන්නේ අධ්‍යයන කාර්ය මණ්ඩලය, ඉගෙනුම් කරන්නේ ඉගෙන ගන්න ස්ටුඩන්ට්ස්ලා, ඒ වගේම අධ්‍යයන කාර්ය මණ්ඩලයේ ඉගැන්වීම් කියන කොටස පරේක්ෂකයෝ මේ ඔක්කොම පරේක්ෂකයෝ. එතකොට ඒ දුන්නට පරේක්ෂකයෝ හැම කෙනෙක්ම වැටෙනවා. මේ හැම පරේක්ෂකයෙකුටම අවශ්‍ය කරන අත්‍යවශ්‍ය වෙන රෙෆරන්ස් ටූල් ගැන දන්නේ අපි. පුස්තකාලාධිපතිලා විදියට අපි තමයි ඒක පුස්තකාලයාධිපතිවරු විදියට අපි තමයි ඒක ගැන හරියටම දන්නේ. කොහොමද රෙෆරන්ස් ටූල් එකක් හරියට පාවිච්චි කරන්නේ? රෙෆරන්ස් මැනේජ්මන්ට් එක කියන්නේ මොකද්ද? මොකද්ද මේ හාවර්ඩ් කියන්නේ? මොකද්ද APA කියන්නේ? APA කියන්නේ මොකද්ද දැන් තියෙන version එක? ඒකේ තියෙන එඩිෂන් එක මොකද්ද? ඒක කොහොමද දාන්නේ? කතෘලා දෙන්නෙක් දානකොට කොහොමද? රිසර්ච් පත්‍රිකාවකට කතෘලා දෙන්නෙක් ඇඩ් කරනකොට කොහොමද ඇඩ් කරන්නේ? මේ වගේ හැම දෙයක්ම අපි කතා කරන්නේ මේ අපි කතා කරන්නේ රෙෆරන්ස් මැනේජ්මන්ට්. ඒකත් අත්‍යවශ්‍යම දෙයක්. ඊට පස්සේ ලිපි සකස් කරනකොට කොහොමද භාවිතා කරන්න කියලාත් සරලව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. මම හිතන්නේ මම මේ ප්‍රසන්ටේෂන් එකේ මේ කොටසේ ඉන්න ගමන්ම ගිහිල්ලා මේ කොටස කරලා එන්නම්. එතකොට මම හිතන්නේ ඒක පහසු වෙයි හැමෝටම ඒක මතක් වෙන්න. හරි. දැන් මම මගේ මේ පැත්තේ ස්ක්‍රීන් එක තමයි වැඩ කරන්නේ. ඔයගොල්ලන්ට පහසු වෙන්න මට මේ පැත්තේ හැම දෙයක්ම පේනවා. ඔයගොල්ලන්ට chat එකට මොනවා හරි දාන්න තියෙනවා නම් chat එකට මොනවා හරි එකතු කරන්න තියෙන දේවල් එකතු කරන්න කිසිම ගැටලුවක් නැහැ. ඒකත් මට මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. හරි. අපි බලමු මේ තියෙන්නේ මේක දැන් උදාහරණයක් විදිහට මම මෙන්න මේක පරේෂණ පත්‍රිකාවක් කියලා හිතලා ගත්තා. මේක topic කියලා මම මෙතෙන්ට දාගත්තා. table of content කියලා දාගත්තා. ඊට පස්සේ list of figures මේවා ටිකක් එක එක විදියයි. දැන් අපි නිකන් document එකක් පටන් ගත්තා විතරයි. මේක ලස්සනට හදන්න පටන් ගන්න නැහැ. ඊට පස්සේ introduction කියලා කොටසක් තියෙනවා. අපිට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේකේ මෙන්න මේ වගේ මම දැන් ලොකු ස්පේස් එකක් තියලා තියෙනවා. ගොඩක් වෙලාවට මේ වගේ ස්පේසස් අපි ගොඩක් හඳුනගන්නේ කොහොමද? මේක හඳුනගන්න ක්‍රමයක් තියෙනවා. ඕගොල්ලෝ දන්නවා මෙන්න මෙතන ඕගොල්ලන්ට පුළුවන් මේ සම්පූර්ණයෙන්ම අපේ තියෙන symbols මොනවා හරි දෙයක් පාවිච්චි කරලා අපි නැත්තම් ස්පේස් තියලා මේ ડોකියුමන්ට් එකේ කොච්චර ඉස්සරහට ගිහිල්ලා තියෙනවද කියලා බලා ගන්න හොඳ ක්‍රමවේදයක් තියෙනවා. මෙන්න මෙතන අපිට පොඩි ඔප්ෂන් එකක් දීලා තියෙනවා Word වලදී. මේක enable කරගන්න පහසුයි ඕන වෙලාවක enable කරගන්න පහසු keyboard shortcut එකක් තියෙනවා. alt key එක press කරගෙන H අකුර alt key එක press කළා ඊට පස්සේ H අකුර press කළා 8 alt key එක press කරගෙන ඉන්න ඕනේ නැහැ press කළා H අකුර 8 දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ ડોකියුමන්ට් එක සම්පූර්ණයෙන්ම නිකන් අමුතු පොඩි ලකුණක් ආවා. මේ ලකුණෙන් කියන්නේ අපි මේ ડોකියුමන්ට් එක පුරාම තියපු ස්පේසස්. අපි සාමාන්‍යයෙන් දැන් මෙතන ඉන්න ගොඩක් දෙනෙක් පරේෂණ පත්‍රිකාවන් පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන අය. හැබැයි සමහර අවස්ථාවලදී අපිට එඩිටර් කෙනෙක් විදිහට වැඩ කරන්න උනොත් අපි දන්නවා එඩිටර් කෙනෙක්ට මෙන්න මේ වගේ ગેප් කියන්නේ ડોකියුමන්ට් එක ඇතුලේ හරිම ලොකු පාඩුවක්. අංක 1 පාඩුව තියෙන පළවෙනි අංක 1 තමයි මේ ડોකියුමන්ට් එක ගොඩාක් ලොකු වෙනවා. ඒ ડોකියුමන්ට් එකේ තියෙන තොරතුරු වලට වඩා ස්පේසස් ප්‍රමාණය වැඩි. ওই ගැටලුව තියෙනවා. ඒක හඳුනා ගන්න පුළුවන් මෙතනින්. අනිත් එක තමයි printing cost එක. ලොකු printing cost එක අපි මෙහින්මම දීලා print එකක් දුන්නොත් ලොකු cost එකක් යනවා. ඒකට හේතුව තමයි මේ ස්පේසස් උත් එක්ක තමයි අපේ print එක යන්නේ. එතකොට අපිට මෙන්න මේවා නැති කරගන්න හැකියාවක් තියෙනවා. ඒක හරියම මේ
සරල වැඩක් තියෙන්නේ. අපි බලමු කොහොමද මේ ටික මේව කරන්න කියලා. දැන් මට මේ ස්පේසස් අයින් කරන්න ඕන කියලා හිතුනොත් මම මේ ස්පේසස් මට පුළුවන් මෙන්න මේ ටික තමයි ස්පේසස් කියලා ඩිලීට් කරන්න. හැබැයි පොඩි ප්‍රශ්නයක් ඕගොල්ලන්ට පේනවා ඇති. මම මෙතන මේක ස්පේසස් වලින් අයින් කරාම මේ table of content මෙතෙන්ට ආවා. දැන් එතකොට මම ආයි කරන්නේ මොකක්ද? මම ආයි කරන්නේ ගොඩක් වෙලාවට මෙහෙම තමයි ආපහු හැනෝම කරන්නේ. පල්ලෙහාට ගිහිල්ලා ආයි තිබිච්ච තැනට දාන්න. ඇත්තට මේ ක්‍රමය වැරදි. මේක භාවිතා කරන්න හොඳ ක්‍රමයක් නෙවෙයි. මේක ඔෆිස් පැකේජ් එක පාවිච්චි කරන ඕන කෙනෙක් දන්නවා මේක මෙහෙ කියන්නේ සාමාන්‍යයෙන් දන්නවා මෙහෙම තමයි කරන්න. නමුත් මේක සාමාන්‍යයෙන් ඔෆිස් පැකේජ් එකේ ෆීචර්ස් තියෙනවා. මේක මෙහෙම පාවිච්චි නොකරේ. ඒකට අපි කියනවා අපි දැනගන්න ඕන අත්‍යවශ්‍ය දෙයක් තමයි page break. අපි ඇත්තටම page break කරන්න හේතුවකුත් තියෙනවා. ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙනවා පොතකට දැන් අපි හිතමුකෝ පොතක් හරි අලුතෙන් පොතක් ලියනවා නම් හරි අපි ආටිකල් එකක් ලියනවා ගොඩක් වෙලාවට පොතක් ලියනවා නම් පොතේ මේ තියෙන මුල් ටික නැත්තම් thesis එක මේ මුල් ටිකට කොහොමද මේ අර මේ page numbers දාද්දි කොහොමද ඒ ටික වෙනස් කරගන්නේ? ඒ වගේ දේවල් වල ලොකු ගැටලුවක් එනවා. මේ ගැටලු පැමිණෙන්නේ මෙන්න මේක හින්දා. අපි මෙන්න මේ ටික ඩිලීට් කරාම මේක උඩට එනවා. මේක තමයි ඔය ගැටලුව. ඒකට අපි ආයෙ මෙතෙන්ට ගේනවා. අනිත් ඒක සාධාරණ හොඳ ක්‍රමයක් නෙවෙයි. හේතුව මම මෙතන ඕනම ටෙක්ස්ට් එකක් එහෙම ටයිප් කරගෙන ගියොත් එම ආයෙ මොකද වෙන්නේ? එතනින් පස්සේ මේක පල්ලෙහාට යනවා. අපි ඊට පස්සේ ආයෙ මේ ටිකම කන්නවා. ඕක තමයි ක්‍රමය. නමුත් මේක හොඳ සාර්ථක ක්‍රමයක් නෙවෙයි. ඒකට පාවිච්චි කරමු අපි page break. මම ඇත්තට මේ මෙන්න මේ icon එක මේක enable කරන්න හේතු උනේ අපි දැන් මෙතෙන්ද මොනවා හරි දෙයක් කළොත් අපිට ඒක හැම එකම බලා ගන්න පුළුවන් මේ icon එක සිලෙක්ට් වෙලා තියෙනවා නම්. උදාහරණයක් අපි දැන් page break එකක් දාන්න යන්නේ. අපි දන්නවා මෙතෙන්ට ගියාට පස්සේ අපේ layout කියලා word වල කොටසක් තියෙනවා. මම word එක open කරන හැටි පිටුවක් ගන්න හැටි මම මේ දේවල් කතා කරන්නේ නැහැ. මොකද ඒක අපිට මෙතන කතා කරන්න ඕන දෙයක් නෙවෙයි කියලා මම හිතනවා. word එක හැමෝම දන්නවා. මුලින් open කරගන්න. මෙතන ඉන්න හැමෝම මම විශ්වාස කරනවා දන්නවා කියලා. ඒකින්ද මම කරගෙන යනවා. මෙන්න මෙතන තියෙන මම මෙන්න මේ කෙලවරට ආවා පිටුව. මේක තමයි මගේ කෙලවර. පිටුව. මම දැන් මොකද කරන්නේ? මම මේකට මේ පිටුව කෙලවරට මෙතන බ්‍රේක් කියන එකට ගිහිල්ලා මට බ්‍රේක් වර්ග ගොඩක් තියෙනවා. මට page break කියලා දෙන්න පුළුවන්, column break කියන්න පුළුවන්. මම මේ ඔක්කොම කතා කරන්නේ නැහැ. මම කීපයක් තමයි කතා කරන්නේ. මම page break කියන එක ක්ලික් කරා. දැන් ඕගොල්ලන්ට පේනද මෙතන page break කියලා පේන්නේ. මම මේක home එකට ගිහිල්ලා මේ tool එක අයින් කළොත් මට page break එකක් තියෙනවද කියලා පේන්නවද? නැහැ. එහෙම පෙන්වන්නේ නැහැ. මම මේ tool එක දාගත්තේ මට ඒක ඔබට පෙන්වන්න ඕන නිසා. දැන් මම අර ඉස්සෙල්ල විදියට ටයිප් කරගෙන යනවා. enter key එක press කරනවා. දැන් බලන්න මේකේ page break එක මම අයින් කරාම පල්ලෙහාට ගියේ නැහැ. මොකද උනේ? මේක page එක ගත්තා. එයා තනිකරම page එකේ ඉන්නේ. මේ page එක විතරයි එයා දැන් මේ page එකේ මුල විතරයි ගන්නෙ. මම දැන් මේක අයින් කරගෙන ගියා කියලා මම මෙතනින් මේ ටික delete කරගෙන ගියා කියලා මම delete කරන්නම් මේ ටික උඩටම යනකම්. දැන් මේක මෙතෙන්ට එන්නේ නැහැ. මේක තියෙන්නේ මෙතන. ඒකට හේතුව තමයි අපි page break එකක් දීලා තියෙන්නේ. මේ page break එක දීලා තියෙන්නේ. දැන් මට අවශ්‍ය වුණොත් page break එක අයින් කරගන්න බොහෝම සරලයි. මෙතන මේක select කළා අයින් කළා දැන්. දැක්කනේ? බොහොම සරල වැඩක් එතන තියෙන්නේ. මම layout කියන එකට ගිහිල්ලා break කියන එකේ page break දුන්නට පස්සේ මෙන්න මේ වගේ අපිට break එක බලා ගන්න පුළුවන්. හරි? මේක බොහොම සරල වැඩක්. මේක අනිවාර්යෙන් මතක තියාගන්න. මේක අපි කරොත් අපිට පුළුවන් අපිට මේකේ වාසි ගොඩක් තියෙනවා. උදාහරණයක් විදිහට topic එකට අපි මොනවා හරි දෙයක් type කරලා මේකට අපි add කරන ඕනෑම format එකක්. මෙතනින් add කරන ඕනෑම format එකක් ඒක මෙතන අපි මේක select කරලා මොන හරි අලුත් format එකක් add කරනවා කියන්නේ මේ කිසිම format එකක් මේකට බලපාන්නේ නැහැ. උඩ තියෙන format එක කැමති විදිහට අපිට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන තියෙන එකට අපි වෙනසක් කළොත් ඒක මෙතෙන්ට බලපාන්නේත් නැහැ. හැබැයි මතක තියාගන්න මම මේ පිටුවෙන් පල්ලෙහාට page break එකක් දීලා නැති හින්දා මේක තවමත් මේ විදිහට එනවා. මම මෙතනත් මේ විදිහටම මේක අයින් කරලා මෙතෙන්ට ගිහිල්ලා මම මෙතන ආපහු page break එකක් දෙනවා. දුන්නම බලා ගන්න පුළුවන් උදාහරණයක් විදිහට මම දුන්නේ. එතකොට මම මේ ටික මැටුවා කියලා ආපහු මේක මෙතෙන්ට එන්නේ නැහැ. සරලයිනේ. මේක මෙතෙන්ට එන්නේ නැහැ. page break අනිවාර්යෙන් page break පාවිච්චි කරන්න. මම මේ page break දෙකත් අයින් කරන්නම්. පොඩි දෙයක් පෙන්වන්න තව මම
මම දැන් අයින් කරාට පස්සේ මෙතෙන්ට එනවා. මම මේක මෙතන තියාගන්නම් අර ඉස්සෙල්ලා විදියට. මගේ මේ සම්පූර්ණ ડોකියුමන්ට් එකේ ඉන්ට්‍රොඩක්ෂන් කියන කොටසේ ඉඳලා තමයි මට අංක 1 ඉඳලා පිළිවෙල හදන්න ඕන. එහෙම වුණොත් මම මොකද කරන්නේ? මට මෙතන ඉඳලා තමයි අංක ටික පිළිවෙලට හදාගෙන යන්න ඕන page numbers දාලා. මම ඉස්සෙල්ලම කරන්නේ මම මෙතන page number set කරගන්න. අපි අ, මෙතනට ගිහිල්ලා අපි දන්නවා සාමාන්‍යයෙන් අපේ ડોකියුමන්ට් අපි සාමාන්‍යයෙන් වැඩ කරන Word ડોකියුමන්ට් එකක අපි අත්‍යවශ්‍ය කරන tools දැන් අපි සාමාන්‍යයෙන් දැන් දැක්කම අපි තියෙනවනේ මේකේ ප්‍රධාන tabs ටික බලන්නකෝ references කියලා තියෙනවා. අපි references කියන tool එක නිකම් පාවිච්චි කරනවා මොකක් හරි reference management tool එකක් පාවිච්චි කරන්නේ නැත්තම්. එතකොට අපි මේ insert කියන එකට යනවා insert කියන එකේ අපිට තියෙනවා insert එක ඇතුලේ insert කරන්න තියෙන හැම දෙයක්. මේක ඇතුලේ numbers දාන්න පුළුවන්, shape අඳින්න පුළුවන්, මේ එතකොට icons දාන්න පුළුවන්, 3D model දාන්න පුළුවන් මේ හැම දෙයක්ම කරන්න පුළුවන්. හරි. අපි බලමු මෙතෙන්ට ගිහිල්ලා page number set කරොත් එම කොයි විදිහට page number set වෙන්නේ කියලා. මම මේකේ bottom එකට page numbers මෙන්න මේ විදිහට දාගන්නවා. මෙන්න මෙතෙන්ට page number එනවා. දැන් ටිකක් අර අංකත් මේ tool එකත් එක කරදර නම් alt H8 දුන්නම නැති වෙනවා alt H8 දුන්නම ආයෙත් ඒක සරල alt H8 දුන්නට පස්සේ හරි මේ ටික අයින් වුණා මෙතන numbers ඇවිල්ලා තියෙනවා දැන් නමුත් මේකේ දැන් numbers ඇවිල්ලා තියෙන පිළිවෙල තමයි මෙන්න මෙතන පළවෙනියට පටන් ගන්න තැන ඉඳලා 1 2 කියලා එනවා නමුත් අපිට ඒ අංක ටික අවශ්‍ය වෙන්නේ නැහැ අපි ඒකට මොකද කරන්නේ අපි ඒකට කරන හොඳම වැඩේ තමයි අපි මෙන්න මෙතන මේ තියෙන තැනින් page break එකක් දාන්න. alt H8 මම දෙනවා අර විදියට අපිට මෙතනින් පහසුයි එතකොට page ටික හදාගන්න. මම මෙතන දීලා මෙතෙන්ට ඇවිල්ලා මම page break එකක් දෙනවා ආපහු අර විදියටම. හැබැයි මම මෙතන page break එකක් දෙන්නේ නැතුව මෙන්න මෙතන තියෙන continuous කියලා තියෙනවා. continuous කියන එක තමයි මම මෙතෙන්දී පාවිච්චි කරන්නේ. continuous section break එකක් තමයි එතකොට හම්බෙන්නේ. සම්පූර්ණ page break එකක් නෙමෙයි දෙන්නේ section එක. දැන් මට මේ section එක වෙනම අපිට පාවිච්චි කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මෙතන තියෙන මේ numbers format එක මට අයින් කරන්න ඕන වුණොත් මම මෙතන double click කරා. එතකොට මට number format එක මෙතන එනවා. header and footer කියලා open වෙන්නේ number format එක. මම මේ number format එකට ගිහිල්ලා format page numbers කියන එක click කරලා මට පුළුවන් මේකේ පටන් ගන්න අංකේ දාන්න continuous නෙවෙයි start කරන්න එකේ ඉඳලා. නැත්නම් මම මේකට බිඳුවේ ඉඳන් පටන් ගන්නවා. හරි? මෙතන නැත්නම් එකේ ඉඳන් පටන් ගන්න කියලා කියනවා. මට කැමති නම්බරයක් දාන්න පුළුවන් නම්බර් ෆෝමැට් එක තියන්න කියලා මම මේක දෙනවා. දැන් බලන්න මෙතන 5න් මේක ඉවර වුණා. දැන් මෙතන 2 කියලා පෙන්නනවා 1 කියලා පෙන්වන්නේ නැහැ. හරි. ඒක නිසා අපි ආපහු අර settings වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් number format එකේ මෙතන 1 තියෙන්නේ මම මෙතන බිංදුව දාලා දුන්නාට පස්සේ මේක පටන් ගන්න තියෙන්නේ 1 ඉඳලා මේ 1 2 3 ওই විදිහට numbers ටික පිළිවෙලට හැදිලා තියෙනවා. ඒ වගේම තමයි මෙතන උඩ පහ කියලා නම්බර එකකින් ඉවර වෙලා තියෙනවා. ඇත්තටම මට මේ විදිහට නෙමෙයි මෙතන numbers තියෙනවා. මම මේ numbers ටික වෙනස් කරන්න ඕන නිසා අර විදියමයි බොහොම සරලයි. මෙතනට ගිහිල්ලා numbers තියෙන තැනට ගියා. එතන මම number format එකේ format page ගියා. මම මෙතෙන්ට ගිහිල්ලා මම මෙතන දානවා number format එක මේ අර මුල් pages ටිකට අවශ්‍ය කරන විදිහට දාලා මම මෙතන continue කියලා දෙනවා මොකද ඊළඟ පිටුවට යන්න මට පටන් දෙන අවසන් කරන එකක් අපිට දෙන්න අවශ්‍ය නැති හින්දා මම මේක ඕකේ කරාට පස්සේ මෙතන 1 2 3 4 5 මෙන්න මේ ටිකට එනවා මෙතනින් ආයේ 1 කියලා පටන් ගන්නවා කිසි කරදරයක් නැහැ මොකද අපේ ડોකියුමන්ට් එක පිළිවෙලට හදාගන්න පුළුවන් 31 එක ලියනවා නම් මේක මේ පාවිච්චි කරා මම මේකට කළේ section break එකක් තමයි ඇඩ් කරන්නේ. හරි. හැබැයි මට තව ප්‍රශ්නයක් තියෙනවා මේ පළවෙනි පිටුවේ title එක තියෙන පිටුවට මම number එකක් දාන්නේ නැහැ. එහෙමනම් මම මොකද කරන්නේ? මෙතන number. මෙන්න මෙතන තියෙන option එකක් different first page කියලා header and footer කියන එකේ. මම එන්නේ tick එක දැම්මට පස්සේ පළවෙනි එකට අංකයක් වැටෙන්නේ නැහැ. දෙවෙනි එකේ continue වෙලා අංකයක් වැටිගෙන යනවා. දැන් මේක double click කරලා මම alt H 8
Alt එකයි H එකයි H එකයි ප්‍රෙස් කරාට පස්සේ මෙතන අංක ටික බලා ගන්න පුළුවන් පිළිවෙලට මේ පළවෙනි පිටුවට අංකයක් නෑ. අපේ ෆෝමැට් එක හරි. අපි ෆෝමැටින් කරා පළවෙනි එක හරියටම එන්නේ. මෙතන ඉඳලා එකේ ඉඳන් පටන් ගන්න. බොහොම සරලයි, හරිම සරලයි මේක කරන්න පුළුවන්, හරිම පහසුයි. හරි. ඊළඟ දේ තමයි දැන් මේ අපි මේ මෙන්න මෙතන මේ ෆෝමැට් එක බෙදුවා වගේම මම මේකේ තියෙන ඔප්ෂන් ඔක්කොම කියන්න යන්නේ නැහැ. අපේ ගොඩක් දෙනෙක්ගේ අඩුපාඩු මම දැකලා තියෙන නිසා තමයි මම මෙන්න මේ ටික මේ දාගත්තේ. මේ මෙන්න මේ ටික පෙන්වන්න ඕන කියලා. එතකොට මෙතන මම මෙතන පේජ් බ්‍රේක් එකක් දාලා නැහැ. මම ඒකයි මේ එන්නේ. මම මෙතන පේජ් බ්‍රේක් එකක් දෙනවා. එතකොට මේක පටන් ගන්න මෙතන. අපහු පේජ් බ්‍රේක් එක මේක මෙතන පේජ් බ්‍රේක් එකක් ඇඩ් වුණාට පස්සේ එතන ආයෙ ඉන්නේ නැහැ. මේ ටිකට දැන් හිතන්න මම උදාහරණයක් මෙන්න මෙතන ඉන්ට්‍රොඩක්ෂන් කියන කොටසට යන්න. මේ වගේ ඉන්ට්‍රොඩක්ෂන් කියන එක අපි සාමාන්‍යයෙන් සමහර අය මම දැකලා තියෙනවා සමහර අය මෙන්න මෙහෙම නම්බර් එක වැඩි කරලා. ආයි මෙතන නම්බර එකත් මේ ගාන ක්ලික් කරලා බලලා ඒ ගාන නම්බර එක වැඩි කරනවා. මේ වගේ අපි වර්ඩ් එක එඩිට් කරන්න යන්නේ නැහැ. ඇත්තටම. මොකද ඒ විදිහට නොකරන්න ප්‍රධානම හේතුව තමයි මේක අපිට කන්සිස්ටන්සි එකකින් කරන්න ඕන. ඒක අපිට එහෙම කරන්න හැකියාවක් නැහැ. මේ හරියාකාරව ෆෝමැටිං හැදුවේ නැත්තම්. ඒකට අපි පාවිච්චි කරන්නේ වර්ඩ් වල තියෙන හෝම් කියන ටැබ් එකේ තියෙන ස්ටයිල්ස් කියන කොටස. මේ ස්ටයිල්ස් කියන කොටසේ normal කියලා එකක් තියෙනවා, no spacing කියලා තියෙනවා. no spacing කියන එක බලා ගන්න පුළුවන්. no spacing කියන එක උඩට මෙහිම ගියාට පස්සේ පේන්නේ නැති. මෙන්න මෙතන පොඩි ස්පේස් එකක් තියෙනවා. මට no spacing කියන එකට ගියාම ස්පේස් එක නැති වෙනවා. මේ වගේ. මෙතන header 1. header එක ටිකක් ලොකු වෙලා header 2. ඇයි අපි මෙහෙම දාන්නේ? අපි කරන්නේ ඇත්තටම section break එකක වගේ මේකේ header ඒ කියන්නේ headings විදියට මේකේ ප්‍රධාන heading එක විදියටත් ආපහු අමතර headings විදියටත් මාරු කරලා වෙනස් කරගන්නවා. මොකද අපිට පොතේ මුල් පිටුවට අවශ්‍ය වෙනවා මුල් පිටුවේ පිටු 3 වෙනි එකට විතර ගියාම අපිට අවශ්‍ය වෙනවා table of content. නැත්තම් පටුන කියලා අපි සිංහලෙන් කියන්නේ අන්න. එතකොට පටුන හදාගන්න ගොඩක් අය මෙන්න මෙතනින් කොපි කරලා මේක මෙතෙන්ට දාලා මේ table of content තියෙන මේ හරියේ මෙතන මේකට ගිහිල්ලා මෙතෙන්ට දාන්න. ඊට පස්සේ සමහර අය මෙන්න මෙහෙම ඉරි තියලා එක දාන. ඊට පස්සේ ඊළඟ එක හදනකොට ආපහු මෙතන ඉරි වැඩි වුණොත් තව මේක මකන්න ඕන. ඒ වගේ කරන්න අවශ්‍ය නැහැ. ඇත්තටම මේ ඒකට ක්‍රමවේදයක් දීලා තියෙනවා බොහොම සරලයි. මම කියලා දෙන්නම්. මෙන්න මේ ඉන්ට්‍රොඩක්ෂන් කියන එකට ගිහිල්ලා මේ ඉන්ට්‍රොඩක්ෂන් කියන තැන අපි ඩබල් ක්ලික් කරලා මෙන්න මේක අපි චේන්ජ් කරනවා කියන නිකන් අපි හිතමුකෝ. මෙහෙම ඩබල් ක්ලික් කරලා මේක සිලෙක්ට් කරන්න ඕනක් නැහැ. උදාහරණයක් මෙන්න මෙතන header 1 කියලා තියෙනවා. මෙන්න මේ styles කියන කොටසේ styles ගොඩක් තියෙනවා. මෙන්න මේක. හරි. අපිට එක එක format වලින් දැන් introduction කියලා මෙන්න මේ වගේ format එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. නමුත් 31කට ඒ වගේ ගැලපෙන්නේ නැහැනේ. ඒකට අපි මෙන්න මේ header 1 එක edit කරනවා නම් අපි කරන්නේ මේ header 1 කියන එක උඩ right click කරලා modify කියන එක click කරනවා. ක්ලික් කරලා මම header 1 කියලාම තියෙනවා. header 1 කියන්නේ පළවෙනිම header 6 වෙනකන් headers ගෙනියන්න පුළුවන්. ඒකේ header 1 කියන්නේ ලොකු අකුරෙන් තියෙන එක. header 2 ඊට වඩා පල්ලෙහෙන්. අරක හැමතිස්සෙම header 1 එකේ කොටසක් තමයි header 2 කියන්නේ. අන්න ඒ විදිහට තමයි ගොඩක් වෙලාවට යන්නේ. එතකොට අපි මෙන්න මේ header 1 එක ක්ලික් කරා. මෙතනින් color එක මාරු කළා. bold කරගත්තා. header එක සාමාන්‍යයෙන් 16න් තියෙනවා. අපි 16න් තියෙනවා. ෆොන්ට් එක හදා ගන්නවා. මේකෙන් කරන්නේ අපි මේ හදන්නේ අපි ස්ටයිල් එක. අපි මෙතෙන්ට දාමු Times New Roman කියලා. එතකොට Times New Roman කියන එක දැම්මා. ෆොන්ට් එක දැම්මා 16යි. මේකේ අන්ඩර්ලයින් කරන්න මුකුත් ඕනේ නැහැ. අපි ඒ ටික ඒ විදියට තියුවා. මෙන්න මේ විදියට එන්නේ. මම මෙන්න මේකේ ඔප්ෂන් මාරු කරන්න ඕනේ නැහැ. ඕටෝමැටිකලි මෙතන තියෙන ඔප්ෂන් එකක් ඕටෝමැටිකලි අප්ඩේට් කියලා. බැරි වෙලා හරි අපි මේක හදලා ඉවර වෙලා අපිට හිතුනොත් මේ හෙඩින්ග්ස් ටික මාරු කරනවා ඒකට අලුත් පාට දානවා කියලා මාරු කරනකොට ඕටෝමැටිකලි මේ හෙඩින් 1 එක මාරු වෙන්න දෙන්න කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරන්නේ නැහැ හෙඩින් හැදුවට පස්සේ. මෙතනින් බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා 12ට තිබුණා දැන් ඒවා වෙනස් වෙලා තියෙන්නේ දැන් 16ට දාලා තියෙනවා. ඒ වගේ වෙනස් කරපු ටික පෙන්නනවා මම මේක මෙහෙම ඕකේ කරනවා. දැන් මෙතන මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි මෙතන බලා ගන්න හෙඩින් 1 කියලා වෙනස් වෙනවා. මම මේක උඩ ඩබල් ක්ලික් කළා හෙඩින් 1 කියලා දුන්නා. හරි. දැන් ඇත්තටම අපි මේක මොකටද හැදුවේ කියලා
අපි මෙන්න මේකත් හදලා ඉවර වෙලා දාමු. background කියන එකත් heading 1. හරි. නෑ. මේ background කියන්නේ introduction එකේම කොටසක්. එතකොට මට මේක heading 1 දාන්න බෑ heading 2 දාන්න. මම මොකද කරන්නේ? මම මෙතන right click කරලා modify කියන එකට ගිහිල්ලා heading 2 කියන තැනට ඇවිල්ලා මෙතෙන්ට ගිහින් අපි 16 තිබිච්ච එක 14 කරනවා. මෙතන අපි Times New Roman font එකම පාවිච්චි කරනවා bold කරනවා. මම මේක add කරනවා. දැන් මෙන්න මෙතන මේ තියෙන එකට මම heading 1 තියෙන heading 2 දැන් මම ලස්සනට එක මේ විදිහට පෙන්නනවා. හරි. දැන් problem statement. research එකේ problem statement එකක් තියෙනවා. හරි. මේක අරගෙන මොකද කරන්නේ? problem statement. මෙතෙන්ටත් අපි heading 2 එකක් දානවා. එතකොට මෙතන heading 2 එකක්. research objectives heading 2 එකක්. හැබැයි මෙතන තියෙන objectives එකට primary objectives කියලා එකක්. ඒ කියන්නේ ඒක මොකක්ද? ඒක එහෙනම් heading 2 එකක් නෙමෙයි heading 3 එකක්. එහෙනම් අපි heading 3 එක ගන්න. modify කරමු. මෙතෙන්ට යන්න. automatic කියන එක දාන්න. මම මෙතන 12 වෙනුවට 14 තිබිච්ච එක මම 13. 13 එකේ පෙන්වන්නේ නැහැ මම type කරන 13. මේක Times New Roman දානවා bold කරනවා අර විදියමයි okay කරනවා. දැන් මේක double click කරා heading 3 add කළා. දැන් මේකට වඩා මේක සාමාන්‍ය මේක 14 වෙනි මේක 13. primary secondary කියන එකත් heading 3 research gap heading 2 හරි එතකොට මම මෙතන scope of the study කියලා තියෙනවා ඒකත් heading 2 එක. ඒක ඇතුලේ තියෙන ඒවා ගන්නෑ. හරි. දැන් chapter 2 කියන එක ගත්තා literature review. හරි. මම chapter 1 කියන එක ආපහු අරන් ගිහිල්ලා මෙතෙන් chapter 2 කියන එක chapter 1 කියලාම දාගන්නම් මෙතන මේ chapter 1 කියන මෙතන. හරි. දැන් මේ ටික කරලා ඉවර වෙලා මම යනවා මගේ table of content තියෙන තැන. හරි. මෙතෙන්. ගිහිල්ලා දැන් අපි බලමු කොහොමද table of content add කරන්නේ. මම කලේ බොහොම සරල වැඩක්. heading 1 2 3 කියලා select කළා. select කළා මෙතෙන්ට ආවා. මම මෙතන page numbers ටිකකුත් දාගෙන තියෙනවා. page numbers නොදැම්මත් මෙයා page numbers දානවා. හැබැයි අපි page numbers දාලා තියෙනවා. හරි. අපි යනවා අපිට අවශ්‍ය වෙනවා table of content දාන්නනේ. අපි යන්නේ references කියන tab එක. ගිහිල්ලා table of content කියන තැනට ගිහිල්ලා මට පුළුවන් මෙතනින් ඕනම එකක් add කරන්න levels keep එකට තියෙනවා නම් ඒ වගේ මම මෙතන automatic table 2 කියන එක click කරනවා. click කරාම බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට chapter 1 introduction කියන එක ඇතුලේ තියෙන කොටස් ටික දාගෙන ගියා. chapter 2 මම add කරලා නැහැ. මම add කරේ නැත්තේ ඕගොල්ලන්ට මෙතනින් පෙන්නන්න ඕන නිසා දැන් අපි යමු අතෙන්ට chapter 2 කියන එකට. මෙන්න මෙතන අපිට තිබුණ chapter 2 කියලා. මම මෙතනින් හොඳ වැඩක් කරනවා. ඒ තමයි අපිට continuously break එකක් දෙන්න පුළුවන්. මෙතන ඉන්නේ break කියන එක ගිහිල්ලා continuous break එකක් දෙන්න. ඊට පස්සේ මම මේක දුන්නාට පස්සේ මේක ආපහු මෙතන continuous break එක add වෙලා තියෙනවා. හරි. දැන් අපිට නිකන් එහෙට මෙහෙට ගෙනියන්න පුළුවන්. නමුත් break එක කියන එක add වෙලා තියෙනවා. මම මේක select කළා. home එකට ගියා. heading 1 කියන එක දුන්නා. දැන් මට heading 1 add වුණා. ඊට පස්සේ chapter 3 කියන එක තියෙනවා. ඒකටත් heading 1 එක දෙනවා මම. ඊට පස්සේ මෙතන දෙනවා heading 1 එක. මෙතන දෙනවා heading 1 එක. ඊට පස්සේ මෙතනත් දෙනවා heading 1 එක. එතකොට මෙතනත් දෙනවා heading 1 එක. හරි. මේ වගේ දුන්නා. මේක ඇත්තටම මම මේ දීපු විදිය සාම්පල් එකක් විදියට විතරක් හිතන්න මොකද මේ ලිටරේචර් රිවිව් කියන එක දෙක මේ chapters ටික ලියන පිළිවෙලයි තියෙන කමක් නැහැ. අපි යමු මෙතෙන්ට. මම මේ සාම්පල් හදාගත්ත මේ රිසර්ච් පේපර් එකක් ලියාගත්ත මේ AI එකකින් මොකද මේ ඔයාලට මේ තියෙන්නේ මෙන්න මේ වගේ ලොකු M dash එම තියෙනවා නම් AI වලින් ලියපුවා කියලා අඳුර ගන්න පුළුවන් ලේසියෙන්. මම මේක නිකන් AI වලින් ලියාගත්ත ඔයාලට සාම්පල් එකක් පෙන්වන්න ඕන නිසා. හරි. එතකොට මෙතන මෙන්න මේ තැන මම දැන් අලුතින් කීපයක් ඇඩ් කළා නමුත් පෙන්වන්නේ නැහැ. කොහොමද අපි ඒක හදාගන්නේ? මෙතන ක්ලික් කරලා update table කියන තැන ක්ලික් කරලා මට පුළුවන් update entire table කියන එක ක්ලික් කරන්න. එතකොට ගන්නට chapter 2 3 4 කියලා pages numbers එක ඒක පෙන්නනවා. ඉතින් මේක බොහොම සරල වැඩක්. මේක කරගන්න පුළුවන්. මම හිතන්නේ බොහොම
ඉක්මනට කරගන්න පුළුවන් table of content දාගන්න එක. මොනවා හරි පල්ලෙහා වෙනසක් කළොත් ඒකේ page numbers වෙනස් වුණොත් ඒ හැම එකක්ම ඒ විදිහටම මෙතන වෙනස් වෙනවා බොහෝම සරලව. හරි. ඊළඟට එතකොට අපිට තව වැදගත්ම දෙයක් තියෙනවා. මෙන්න මේ normal කියලා තියෙන තැන. අපි ඒ කියන්නේ අපි හිතමු මෙන්න මේ වගේ පැරග්‍රාෆ් එකක් ගන්නකො. මේ පැරග්‍රාෆ් එක මෙතන තියෙන Camry කියන මේ prompt එක මම ඒක Times New Roman දාගන්න. මෙන්න මේක select කරලා මෙතන Times New Roman දාගන්නවා කියලා හිතන්න. හැබැයි මේක ආපහු Camry. ආයි මම Times New Roman දාන්න ඕනද එහෙම? එහෙම ඕනේ නැහැ. මට මේකටත් පුළුවන් format එකක් add කරන්න. කොහොමද format එකක් add කරන්නේ? හරිම සරලයි. format එකක් add කරගන්න මෙන්න මේ normal කියන තැන modify කියන එකට යන්න. modify කියන එකට ගිහිල්ලා අපේ මේකේ Times New Roman bold කියන එක දාන්නේ අපි 12න් තියෙන්න ඕන. සහ අපිට පුළුවන් මෙතන මේ කැමති විදිහට අපිට පුළුවන් මේ වගේ spaces හදන්න. හරි? spaces අපිට add කරන්න පුළුවන් automatic. හරි? එතකොට spaces එන විදිහ අපිට add කරන්න පුළුවන්. එතකොට එතනින් ගියාට පස්සේ අපිට පුළුවන් මෙතන වෙනස්කම් ටිකක් තියෙනවා අපිට කරන්න අපිට පුළුවන් මේක justify කරන්න මේ විදිහට justify කරන්නත් පුළුවන්. එතකොට අපිට මෙතන තියෙන කලර් එකක් ඕන නම් එහෙම change කරන්න පුළුවන්. අපි මෙන්න මේ විදිහට තියාගෙන ওই විදිහට තියලා මම මේක formatting තියලා මම මේක okay කරනවා. දැන් normal කියන එක වෙනස් වෙලා තියෙනවා. දැන් බලන්න normal කියන එකෙන් තිබිච්ච මුළු page එකම සම්පූර්ණයෙන් වෙනස් වෙලා ගියා. හරි? මෙතන සම්පූර්ණයෙන් වෙනස් වෙලා ගියා. ඡේද ටික හැම එකම බැලුවොත් Times New Roman 12 justify කරලා තියෙනවා. බොහොම සරලයි. එතකොට මේ විදිහට අපිට ડોකියුමන්ට් එක පිළිවෙලට හදාගන්න පුළුවන්. Word එකේ ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. ඇත්තටම Word එකේ මම කාල වේලාව අනිත් ඒවාත් කතා කරන් තියෙන හින්දා කාල වේලාව ලොකුවට ගන්නෑ. මේ වැඩේ අනිවාර්යෙන්ම ඕගොල්ලෝ කරන්න. ඒ වගේම තමයි මේක රිසර්ච් පේපර් එකක් විදිහට ලියනවා නම් ඕගොල්ලෝ සයිටේෂන් පාවිච්චි කරන්න ඕන. මේකත් මෙතන කතා කර යුතු දෙයක්නේ. එතකොට මම මෙතන මේකට අපහු මේ page break එකට දුන්නා. මම page break එක දැම්මා. මෙතෙන්ට ආවා. දැන් මම මේ කියලා තියෙන කාරණාවට මට සයිටේෂන් එකක් ඇඩ් කරගන්න ඕන. හරි? සයිටේෂන් එක. මෙන්න මේ කාරණාව. මම මේ කියපු දේ ඇනලයිස් කරලා බලලා ඒක මොකේද තිබුණේ ඔක්කොම දැන් දැනගෙන තියෙන්නේ. මම ඒකට පාවිච්චි කරන ටූල් එක ඒ ටූල් එක තමයි ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් මේ රිසර්ච් කරන අය නම් අනිවාර්යෙන්ම දන්න ටූල් එකක් තියෙනවා. ඒ තමයි Zotero. ඕගොල්ලෝ ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් Zotero, Mendeley, ඊට පස්සේ අපි කියනවා EndNote පාවිච්චි කරන්න පුළුවන්. මේ තුනම මම පාවිච්චි කරලා තියෙනවා. එක එක purpose වලට එක එක tools ගොඩක් හොඳයි. මම recommend කරන tool එක නම් මේ ඇත්තටම Zotero. මොකද Zotero එක interconnected කරන්න පුළුවන් ගොඩක් tools එක. research rabbit එක්ක මේක connect කරන්න පුළුවන්. මම මගේ webinars වල මම අන්තිමට පේනවා නම් මගේ webinars වල කතා කරලා තියෙනවා මීට කලින් research rabbit එක්ක කොහොමද මගේ research මම හොයාගත්ත research papers ටික ඒකට connect කරලා මට හරියටම gap එක identify කරගන්නේ කොහොමද කියලාම කියලා දීපු මේ සෙමිනාර්ස් තියෙනවා මේ ඒක ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ඒකට මම Zotero විතරයි connect කරන්න පුළුවන්. වෙන ඒවා connect කරන්න බෑ. Zotero කියන්නේ ඇත්තටම මේක open source එකක් ඇත්තටම. ඒක නිසා developersලා ගොඩක් ඉන්නවා. මමත් මේකට tools කීපයක්ම interconnected කරගෙන තියෙනවා. මගේ Obsidian wallet එකත් එක්ක connect කරලා තියෙනවා. ඊට පස්සේ මේක interconnected හැම එකත් එක්ක. ඒතකොට මම මේකට paper එකක් දානකොට Obsidian wallet එක අඳුර ගන්නවා මගේ තියෙන paper එකක් කියලා. එයා මට summarize කරලා දෙනවා. මේ paper එක හදනවා. මම ඒකට වෙනම technique එකක් පාවිච්චි කරනවා. ඒකට දීර්ඝ කතාවක් මේකට අදාළ නැති හින්දා මම මේක කියන්නේ නැහැ දිගට. මට මෙන්න මේ වගේ මම මොනවා හරි papers ලියන papers වලට මම මේ වගේ references add කරගෙන තියෙනවා. කියන්නේ මම කොහෙන් හරි හොයාගත්ත මේ කියන්නේ ඉන්ටර්නෙට් එකේ Scopus වගේ ප්‍රධාන database වලින් Emerald එකෙන් ඊට පස්සේ Taylor and Francis වලින් මේ වගේ ගත්ත papers මේකට add කරලා තියෙනවා. මේ papers add කරලා තියෙන papers ටික මට ඒ paper එකේ මෙන්න මේක add කරගන්න ඕන මේ මගේ document එකට කියලා හිතනවා නම් මම මෙන්න මේ Zotero කියන එකට ගිහිල්ලා Zotero කියන තැන මට Zotero install කරන එක හරිම සරලයි. install කරන එක next කරගෙන install කරන්න තියෙන්නේ account එකක් හදාගන්න email එක password එක දාලා ඒක හදාගත්තට පස්සේ මෙන්න මේ වගේ මේ මතක ඇතුව word එක අයින් කරන්න.
වර්ඩ් එක ක්ලෝස් කරලා තමයි ඕගොල්ලෝගේ මේ සෙටප් එක කරන්න ඕන. එතකොට ලේසි. මොකද ආපහු වර්ඩ් එක ඕපන් කරනකොට ඕගොල්ලන්ට මෙන්න මේ වගේ සොතෙරු කියලා අයිකන් එකක් පෙන්නනවා. එතකොට මෙන්න මේ සොතෙරු කියලා ටැබ් එකක් පෙන්නනවා. ටැබ් එකේ මෙන්න මෙතන ඕගොල්ලන්ට අයිකන් තුනක් පෙන්නනවා පිළිවෙල. මම මෙන්න මෙතන අවශ්‍ය තැනට ගියා. මම මෙතන add citation කියන එක ක්ලික් කරා. එතකොට මට මෙන්න මේ වගේ citation add කරගන්න පොඩි බාර් එකක් එනවා. මම මෙතන නිකන් chat GPT කියලා දුන්නොත් එimhe මට මෙතන chat GPT කියලා references ගොඩක් එනවා. මේක මම තෝරගත්ත reference එක නම් මට තියෙන මේක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා keyboard එකේ enter key එක press කරන්න. එහෙම නැත්නම් මෙතන ක්ලික් කරන්න පුළුවන්. දැන් මෙතෙන්ද ඕගොල්ලන්ට පේනවා ඇති APA7 කියන මේ citation style එක පාවිච්චි කරලා මට මෙතෙන්ට add කරගත්තා. add කරගන්න පුළුවන් වුණා. මේ එකක් මම මෙතන මේ තිතට මෙහා පැත්තට ගන්නවා. මේක තිත තියෙන මෙහා පැත්තේ. හරි. එතකොට මෙතෙන්ට අරගෙන මම නැවත මේ වගේ එකක් අරගෙන ආපහු මම මෙතනින් වෙන රිසර්ච් එකක් මම බලන්නේ මේක ඇඩ් කරගෙන යනවා මට රිසර්ච් දෙකක් මෙතෙන්ට ඇඩ් කරන්න ඕන කමක් තියෙනවා මම මෙතෙන්ට යනවා හරි මම මෙතෙන්ට ගිහිල්ලා මම මේ වගේ රිසර්ච් දෙකක් ඇඩ් කරලා එන්ටර් කරනවා එතකොට රිසර්ච් දෙකක් මෙතෙන්ට ඇඩ් වෙනවා හරිම සරලයි එතකොට කොහොමද අපි අපේ රෙෆරන්ස් දැන් මේ විදිහට අපේ thesis එක හරි අපේ රිසර්ච් පේපර් එක හරි මේ වගේ ස්ට්‍රක්චර් එක අපි හදාගෙන ගිහිල්ලා කොහොමද ෆයිනලි රෙෆරන්සස් ඇඩ් කරන්නේ මේ තියෙන රෙෆරන්සස් කියන තැනට කොහොමද රෙෆරන්සස් ඇඩ් කරන්නේ? ඒක හරිම සරලයි. මෙන්න මෙතනම තියෙනවා add and bibliography කියලා තැන. මෙන්න මේක ක්ලික් කරාට පස්සේ එයා අර උඩ මම ඇඩ් කරගත්ත රෙෆරන්සස් සහ මම මේකේ තැන් තැන් වලට රෙෆරන්සස් ටිකක් දාගෙන තිබුණා. ඒ රෙෆරන්සස් ටික ඔක්කොම මේකේ පෙන්වන්න පටන් ගන්නවා. පිළිවෙලට ලස්සනට මෙතන මේ විදිහට දාලා මේක ඇඩ් වුණාද කියලා හරියටම බලා ගන්න පුළුවන් මේක එකක් ක්ලික් කරාම මේ ඔක්කොම සිලෙක්ට් වෙන්න ඕන. එතකොට මෙහෙම සිලෙක්ට් වෙනවා නම් අපි දන්නවා මේ ටික ඇඩ් වෙලා තියෙන්නේ. අනිත් ඒවාත් එක්ක ඇඩ් වෙලා තියෙන්නේ කියලා. මේවත්. එතකොට උඩින් අපි මොනවා හරි අලුතෙන් එකක් ඇඩ් කරනකොට ඒක ඕටෝමැටිකලි මෙතෙන්ට ඇඩ් වෙනවා. ඒක ආකාරාදී පිළිවෙලටත් ඇඩ් වෙනවා. අපිට ආයි කරන්න දෙයක් නැහැ. මැනුවල් කරන වැඩේ කරුණාකරලා නතර කරන්න. මොකද ඒක අපේ රිසර්ච් ක්වොලිටි එකට බලපානවා. ඒ වගේම තමයි අපි ඒ වගේම මේවා රිසර්ච් කියලා කියන්නේ අපේ රිසර්ච් එකේ තියෙන රෙෆරන්සස් කියලා කියන්නේ වෙන ස්ටෑන්ඩඩ් ජර්නල්ස් වල පබ්ලිෂ් කරනකොට එයාලට මේ රෙෆරන්සස් ලිස්ට් එක ගැන වැඩි අවධානයක් යොමු කරනවා. ඒක නිසා ඉතාම වැදගත් මේක. අනිවාර්යෙන්ම මේක පාවිච්චි කර යුතුයි. අපි මේ වගේ ටූල් එකක් එහෙම නැත්නම් අර ඇකඩමික් ලෙවල් එක අඩු වෙනවා. හරි. මම පටන් ගන්න දැන් මේ වැඩේ පටන් ගන්න මම විනාඩි 20ක් විතර ගත කරා. වර්ඩ් එකත් එක්ක අපි වර්ඩ් එකේ තව දේවල් කතා කරමු වෙලාව අපිට ඉතුරු වුණොත් මම මෙතන මේ ඇෆ්රායි කියලා පොඩි මේ ටූල් එකක් දාගෙන තියෙනවා මම මේ ටූල් එකත් අනාගතේ තියෙන වෙබිනාර් එකකට කියනවා මේ දවස්වල ප්‍රැක්ටිස් කරන ටූල් එකක් මොකද රෙෆරන්ස් මැනේජ් කරන්න පුළුවන් ටූල් එකක් මේක AI ටූල් එකක් මේකෙන් කරන වැඩ ගොඩක් තියෙනවා. ඒක නිසා මම මේක මේ ඇඩ් කරගෙන මේ දවස්වල ටෙස්ට් කරගෙන යන ගමන් තියෙන්නේ. ඒකත් මම ටෙස්ට් කළාට පස්සේදී කියන්නම්. තවම මට ඒක හරියටම මේ සොතර තරම් තාම හොඳ නැහැ. නමුත් මේකෙන් ගන්න දේවල් ගොඩක් තියෙනවා. මේක තමයි මම හිතන්නේ දැන් ඉස්සරහට වර්ඩ් වලට මේ වගේ ඉන්ටිග්‍රේෂන් එන්න ගන්නවා. එතකොට ගොඩාක් දේවල් ඒක ඇතුලේ තියෙනවා. මොකද වර්ඩ් එක අපි නැවත ඕපන් කරනවා. මොකද අපි AI යූස් කරන්නේ කොහොමද වර්ඩ් එකක් ඇතුලේ වැඩ කරන්නේ කියලා කතා කරනවානේ. එතකොට අපි ආපහු වර්ඩ් එක ඕපන් කරමු. හරි. එහෙනම් අපි යනවා මගේ ප්‍රසන්ටේෂන් එක පැත්තට යන්න. එතකොට අපි Excel පැත්තට ගියොත් හරි Excel ගැන කතා කරන Excel පැත්තට ගියොත් අපිට Excel වල ගොඩක් දේවල් අපිට Excel වලින් කරගන්න පුළුවන් කාර්යාලී කටයුතු සහ පරේෂණ පැත්තට ගත්තොත් පරේෂණ පැත්තට මෙතන ඉන්න කාගෙන් හරි මම මේ දිගට කරගෙන මේ ගියේ මගේ කාලේ මම සාමාන්‍යයෙන් මෙතන ඉන්න ගොඩක් දෙනෙක් මේ දන්නවා ඇති මම සාමාන්‍යයෙන් පැයක එකමාරක වගේ වෙබිනාර් සාමාන්‍ය ටිකක් කරන ටිකක් අඩුයි. මොකද මම සාමාන්‍යයෙන් පැහැදිලි කරන මට ඒ ටික ඉවර කරන්න බැරි වුණොත් ඒක ඇත්තට මේ සාර්ථක නැහැ කියලා මට හිතෙනවා. ඒක නිසා මම ටිකක් වෙලා අරගත්ත වෙබිනා තමයි කරන්නේ. ඒකයි මම ටිකට කරගෙන ගියේ. ඕගොල්ලෝ Excel පාවිච්චි කරලා
කවුරු හරි කෙනෙක් මෙතන ඉන්න කවුරු හරි ඉන්නවා නම් එක්ක මයික් එක ඔන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ අර ගෙස්ට් එකක් දාන්න පුළුවන්. මේ රේස් හෑන්ඩ් මේ ගෙස්ට් එක හරි දාන්න පුළුවන්. ඕගොල්ලෝ SPSS කියන software එක දන්නව නැතිනේ. ඒකට දාන්න එපා. SPSS කියන software එක දන්නව නැතිනේ. Excel පාවිච්චි කරලා SPSS කියන software එකේ තියෙන correlation ඒ වගේ ANOVA tables හදන ඒවා කරලා තියෙනවද මේ කවුරු හරි කෙනෙක් Excel පාවිච්චි කරලා මෙතනින් SPSS වල තියෙන දේවල් කරලා තියෙනවද කවුරු හරි කෙනෙක්? ඒ කියන්නේ නිකන් chart අඳින එකට එහා ගිහිල්ලා බේක. ANOVA table අඳින එක ඊට පස්සේ එහෙම නැත්නම් correlations මේ වගේ දේවල් මම හිතන්නේ කවුරුත් නැහැ. Excel වලින් කරන්න පුළුවන්ද කියලා දන්නවද කවුරු හරි? ඇත්තටම Excel වලින් ඒවා කරන්න පුළුවන්ද? Excel වලින් කරන්න පුළුවන්. බැරි නෑ. ඕගොල්ලෝ මං හිතන්නේ මේ ටූල් එක දැකලා නෑ මේක කලින්. Excel වල තිබිලා තියෙනවා ඇතුළේ. දැකලා නැතුව ඇති. මම ඒක පෙන්නන්නම්. මොකද මං අර ඩබල් SPSS වල ඒවා සමහර වෙලාවට මේකෙන් මට ටෙස්ට් කරලා බලන්න ඕනකමක් ආවත් වෙලාවල් වලට මම ওই දෙකම කරලා තියෙනවා. ඒක නිසා මම මේක අද පෙන්නන්නම්. මං හිතන්නේ ඒක ගොඩක් අය දැකලා නැහැ. ඒ ටූල් එක තියෙන තැනවත් දන්නේ නැහැ. මොකද ඒක නිකම්ම පේන්නන්නේ නැහැ. enable කරගෙන වැඩ කරන්න ඕන ටූල් එකක්. අපි data set එකක් එක්ක ඒක වැඩේ කරමු. දැන් මම මෙතන කියලා තියෙන සංඛ්‍යා ලේඛන විදියට ගත්තට පස්සේ මේ බොහොම මේ කියන්නේ පහසුවෙන් අපිට ඔය සර්කියුලේෂන් data වගේ පුස්තකාලයක තියෙන දේවල් ටිකක් අරගෙන අපිට Excel වලට ගන්න පුළුවන්. Excel වලින් ඒක ගොඩක් දේවල් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා වැඩ කරන්න. pivot table පාවිච්චි කරලා අපිට chart අඳ ගන්න පුළුවන්. හරි ලස්සනට dashboard හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි data validation tools. එතකොට VLOOKUP, XLOOKUP ඒ වගේ tools අපිට පාවිච්චි කරන්න පුළුවන් වැඩ කරන්න. ඊට පස්සේ වැදගත්ම දේ අත conditional formatting ඩුප්ලිකේට් හොයාගන්න දේවල් වලටම හරි සරලව පාවිච්චි කරන්න පුළුවන් ටූල් එකක්. එතකොට මම Excel වලදී කියලා දෙන්නම් කොහොමද අපි මේ Excel එකක් ඒ විදිහට පාවිච්චි කරන්න කියලා. මම Excel වලට ඇත්තටම මේ පොඩි data set එකක් ගන්නවා ඉස්සෙල්ලා. මෙන්න මේ වගේ data set එකක්. මම මෙතන ඉඳලා මේ කියලා දෙන එකේ මේකේ මම හිතන්නේ රෙකෝඩින් එකත් හම්බෙන හින්දා චුට්ටක් බලා ගන්න පුළුවන් වෙයි නැවත. දැන් මෙතන තියෙනව නේද මේ data set එකක්. සාමාන්‍යයෙන් කොහෙන් හරි copy paste කරගෙන ඇවිල්ලා දාගත්ත data තියෙනවා නම් ඒ data සාමාන්‍යයෙන් මෙහෙම එන්නේ. අපි එතකොට කරන වැඩ කීපයක්. එකක් තමයි මෙන්න මේ වගේ lines ඇදගෙන යනවා. මේ හදනවා lines. ඊට පස්සේ ආයි තව දිගට තියෙනවා. එතකොට කරන්න දෙන්නේ තව දිගට ගෙනියන්න. එතකොට නම මෙහෙම දැම්මොත් කොටසයි බෑ. තව දිගට ගෙනියන්න. ඔන්න ඔය විදිහට අපි හදනවනේ. මේ ක්‍රමයේ ඇත්තටම සාර්ථක ක්‍රමයක් නෙවෙයි. දැන් සමහර අය මේකේ ටිකක් එහාට ගිහිල්ලා මෙන්න මේ ලයින් එක උඩ ගිහිල්ලා ඩබල් ක්ලික් කරාම ඕක ගන්නට එනවා. මේක ටිකක් ඔන්න හොඳ වැඩ. ඒක ටිකක් අර මේ සාමාන්‍යයෙන් මේ අර නෝමල් කෙනෙක්ගෙන් ප්‍රෝ ලෙවල් එකේ වැඩක් කරන්න ඉන්ටර්මීඩියට් ලෙවල් එකේ වැඩක්. ප්‍රෝ ලෙවල් එකේ වැඩක් කරනවා නම් හරි සරලයි. මේක control A වලින් සිලෙක්ට් කළා. control එකයි A අකුරයි ප්‍රෙස් කරනවා. සිලෙක්ට් කරලා alt key එක මේ ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මෙතන පෙන්නන නේද අකුරු ටිකක් තියෙනවා. මේක හරිම චෝ. මේ මෙතන H අකුර. ඒ කියන්නේ alt එක ප්‍රෙස් කරගෙන H අකුර ප්‍රෙස් කරාට පස්සේ මෙතනින් බලාගෙන ගියාම H අකුර කොහේ හරි තැනක ඇති. බලාගෙන යනකොට H අකුරක් තියෙනවද කියලා කොහේ හරි තැනක. හරි. ඊට පස්සේ හරි H අකුර කියලා කියන්නේ මෙන්න මෙතන මම මේ heading ටිකේ තියෙන දේවල් ටික තමයි සිලෙක්ට් කරන්නේ. මේක හැම දෙයකම කියන්න පුළුවන් දෙයක් තියෙන. කියන්නේ ඕල්ට් එකෙන් තමයි ෆන්ක්ෂන් ටික බලන්නේ. හැම ෆන්ක්ෂන් එකටම අකුරක් දීලා තියෙනවා. ලේසිනේ එතකොට. මෙතනින් H එකෙන් කියන්නේ heading ඇතුලේ මෙන්න මේක ඇතුලේ තියෙන ෆන්ක්ෂන් ටික ඔන් කරන්න. ඒක තමයි H අකුර. ඕල්ට් එක H අකුර. දැන් මෙන්න මෙතන මට තියෙනවා format හදන්න තැන O. මම O අකුර ප්‍රෙස් කරනවා. O අකුර ප්‍රෙස් කරාට පස්සේ මෙතන තියෙනවා set එකක්. මම එතනින් O අකුරේ I අකුර ප්‍රෙස් කරනවා auto fit කරන්න කියනවා column weight. දැක්කද ඒක automatically ගන්නට හැදුවා. හරි මෙච්චර අමාරුවෙන් කරන්නේ මම අර එකින් එක පෙන්නන හින්දා මම මේක බෑක් ගිහිල්ලා පෙන්නන්නම් alt h o i මෙච්චරයි alt h o i ඔය ටික දුන්නම ගන්නට හැදේ මේ පැත්තට ඕන නම් පිළිවෙලට හදාන්න දැන් නම් මේක නම් හැදිලා තියෙන්නේ මේක ඇයි හදන්න ඕනේ අපිට ඒ පැත්ත හදනවා නම් alt h o a
දුන්නම් පස්සේ පල්ලෙහාට පිළිවෙලට හැදුණා. මේ පැත්තට අපි horizontal විදියට හදාගත්තා vertical විදියට හදාන්න නම් ඒ අකුර දෙන්න ඕන. අර alt h o i කියන එක වෙනුවට ඒ අකුර දැම්මම හැදෙනවා. මෙන්න මේ වගේ data set එක බොහොම සරලයි හදාගන්න පුළුවන්. ඕගොල්ලෝ දන්නවද මේක ෆිල්ටර් කරන්න? හරි? මම මේ data ටික පොඩි වැඩක් කරන්නම්. මම මේ data set එක චුට්ටක් මෙන්න මේ වගේ පල්ලෙහැයින් මෙහෙම data set එක තියාගන්නම් මෙන්න මේ වගේ කියලා. මේ data set එකේ මෙහෙම ගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙතන තියෙන මම මේ එකක් අරගෙන මේ යටින් දාගන්නම් ඩුප්ලිකේට් එකක් හොයන්න හදාගන්න. එතකොට මම මෙන්න මෙතන අපි හිතමු 6 කියලා දාලා තියෙන එකක්. ඔන්න 6 කියලා එකක් තියෙනවා. 6 කියලා දෙකක් තියෙනවා. ඩුප්ලිකේට් එකක් අහුවෙන්න ඕනනේ. දැන් අපි කොහොමද මේකේ ඩුප්ලිකේට් එකක් වගේ දෙයක් හොයාගන්නේ? බොහොම සරලව ඕගොල්ලෝ Excel වල දන්නවා නැති මෙහෙම ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් remove duplicates කියන එක ක්ලික් කරලා ඩුප්ලිකේට් එක අයින් කරලා දාන්න. හැබැයි අපි මේ ඩුප්ලිකේට් එක මොකක්ද කියලා හරියට දන්නේ නැත්නම් ඒක පොඩි සංකීර්ණකමක් තියෙනවා. ඒක නිසා හොඳම දේ තමයි අපි මේ වගේ වෙලාවට අපේ data set එකේ මොකක්ද අපි පාවිච්චි කරන කොලම් එක. මෙන්න මේ කොලම් එකේ දේවල් ටික තමයි මම ඩුප්ලිකේට් හොයන්නේ. ඩුප්ලිකේට් ටික හොයන්න තියෙන තැන ගිහිල්ලා මෙතන conditional formatting කියන එකට ගිහිල්ලා conditional formatting එකේ අපිට පුළුවන් highlight cell rules කියන එකේ පල්ලෙහාම තියෙන duplicate values කියලා එකක්. මම මේක ක්ලික් කරාට පස්සේ මෙයා duplicate value දෙක පෙන්නනවා. හරිම සරලයි. එතකොට duplicate value දෙකෙන් මම මෙතන open කරනවා මෙන්න මෙතන duplicate කියලා පෙන්නනවා unique කියලා. unique කියන එක දැම්මොත් unique ටික විතරක් පෙන්නනවා. මෙතන duplicate කියන එක දැම්මොත් duplicate දෙක විතරක් පෙන්නනවා. එතකොට මට මේ දෙකක් පෙන්වන්නේ duplicate දෙකක් තියෙනවා කියලා පෙන්නනවා. ඒ කියන්නේ එකම නම දෙපාරක් තියෙනවා. මම මෙතනින් මම option එක මෙන්න මේක තෝරගන්නවා light red fill කියලා එකක් දාගෙන මම මේක okay කරනවා. හරි. දැන් මේ වගේ එකක නැතුව මම නිකන් හිතමු අපි ඩුප්ලිකේට් එකක් අපි හෙව්වා කියලා මේ ටිකක් ලොකු ෆයිල් එකක හරි ලොකු ෆයිල් එකක ඩුප්ලිකේට් එකක් හොයන වගේ දෙයක් වුණොත් එම බලමු අපි මේ ලොකු ෆයිල් එකක ඩුප්ලිකේට්ස් හොයාගන්න පුළුවන් මේක තියෙන. ඒ වගේ එකක මේ වගේ දක්කමාරු වගේ අපි සාමාන්‍ය ලොකු ෆයිල් එකක් ගත්තොත් අපි බලමු ඕපන් කරලා පෙන්න ගන්න පුළුවන්. ලොකු ෆයිල් එක හොයනවා නම් මට මේ වගේ තැන් කොච්චර තියෙනවද කියලා ආයි හොය යන්න බෑ. ඒක නිසා සරලම වැඩේ තමයි මේක අපිට පුළුවන් ටේබල් එකක් කරගන්න. ටේබල් එකක් කරන්න හරිම ලේසි. control එකයි T අකුරයි ප්‍රෙස් කරාට පස්සේ ටේබල් එකක් හැදෙන්න එනවා. මෙන්න මේ වගේ ඔප්ෂන් එකක්. yes කරාට පස්සේ ටේබල් හැදෙනවා. මම මේක පුස්තකාලේ තියෙන පොත් ටිකක් ගැන data set එකක්. ඇත්තටම මේක මේ ජෙනරේට් කළේ AI එකක්. මම දැන් කියලා දෙනවා ඕගොල්ලන්ට ඒක. හරි. මේ ඔක්කොම කරපු විදිහ කියලා දුන්නා. එතකොට මෙන්න මෙතන අපිට පෙන්වන්න ඕනේද මේ අපි ටේබල් ඕපන් කරාම මෙන්න මෙතන උඩ මාක් එකක් මේකට තමයි අපි කියන්නේ ෆිල්ටර් කරනවා කියලා. මම මෙතන ක්ලික් කරා මේ ෆිල්ටර් කියන තැනට ගිහිල්ලා මට පුළුවන් මේ ෆිල්ටර් by color කියන එකෙන් මෙන්න මේ color එක සිලෙක්ට් කරන්න. එතකොට ඩුප්ලිකේට් දෙක විතරක් අපිට පේන්නේ. වෙන මොකුත් පෙන්වන්නේ නැහැ. හරිද? එතකොට මේක මට මේ ෆිල්ටර් එක අයින් කරගත්තම මේකේ no fill කියලා දුන්නට පස්සේ මෙතන සම්පූර්ණයෙන්ම අර no fill කියලා කියන්නේ fill වෙලා නැති ඒවා මම මේක අයින් කරගත්තම මෙතන සම්පූර්ණ data set එක පෙන්නනවා. මේක දීර්ඝව තියෙන එකක් නම් මට අවශ්‍ය වෙනවා සමහර වෙලාවට මම කියනවා බිඳුව මට 9 කියන එකෙන් තියෙන්නේ මොන පොතද කියලා අඳුර ගන්නවා. කොහොමද මම ඒක කරන්නේ? හරිම සරලයි. ඒකට මම පාවිච්චි කරනවා මෙතන සරල ක්‍රමයක්. ඒකට මම පාවිච්චි කරන ෆන්ක්ෂන් එකක්. මතක තියාගන්න ෆන්ක්ෂන් එක. මේකට කියනවා xlookup කියලා. හරි? xlookup සමාන ලකුණත් එක්ක xlookup කියන එක දුන්නට පස්සේ මෙයා අහනවා කොතනද මට පෙන්වන්න ඕන කියලා. මම දෙනවා මෙන්න මෙතන මම අංකයක් දෙනවා නම් ඒ අංකය කමාවක් දැම්මා මෙන්න මේ අංක ටිකත් එක්ක බලලා හරි මෙන්න මේ අංක ටිකත් එක්ක බලලා මෙතන දැන් මම ටේබල් එකක් දාලා තියෙන හින්දා බලමු අපි හරි මේ අංක ටිකත් එක්ක බලලා මේ ටේබල් එකේ මෙන්න මේ ටිකත් එක්ක බලලා
මෙතන බැරි වෙලා හරි මෙතන නැත්නම් ඒ කියන්නේ මෙතන තියෙන දේවල් එක්ක මට මෙන්න මේ ටික මට දෙන්න. හරිද? එතකොට මම මෙන්න මෙතන පෙන්නනවා දැන් මුකුත් විස්තරයක් පෙන්නන්නේ නැහැ. මම අර මෙතන අංක දුන්නේ මම මෙතනනේ. මේ දෙකේ නෙමෙයි මෙතන. මෙන්න මෙතන තමයි මම අංකේ දීලා තියෙන්නේ. මම ඒක නිකන් ඈතින් දුන්න එක. හරි. වැරදි වැඩක් කළේ. දැන් නේද? හරි. මම දැන් මෙතන එක කියලා දුන්නාට පස්සේ එකට ඕගොල්ලන්ට පේනවා ඇති මේ පැත්තේ තියෙන නම් එක. දැන් මට පුළුවන් ඕනම් මේ ෆන්ක්ෂන් එක කියන සෙල් එක මේ අරන් එන්න මෙතෙන්ට. හරි? මෙතන මොකද වෙනසක් වෙන්නේ නැහනේ. මෙතෙන්ට ගෙනියන්න පුළුවන්. දැන් මම එක කියලා දුන්නාන් පස්සේ මෙතන අංකේ මේ මෙතන තියෙන එක කියන පොතට අදාළ අංක තමයි පෙන්වන්නේ. මම මෙතන 9 කියලා දුන්නම 9ට අදාළ පොතේ නම පෙන්වන්න. මට මෙතන මේ විදියට මට පුළුවන් මේ කොලම් එකත් ඇඩ් කරන්න. මේ කොලම් එකත් ඇඩ් කරන්න. එතකොට මට මෙතන අංකේ දෙනකොට කොයි වෙලාවක හරි මෙතන අංකේ ගැන හිතන්න එපා 9 කියන එක. ඒක අපිට මාරු කරන්න පුළුවන්. මෙතෙන්ට ගිහිල්ලා නම්බර් ෆෝමැට් එකේ කස්ටම් එකට ගිහිල්ලා මේ ටිකේ මම කළාම අපිට මෙතන මෙන්න මේ විදියට දුන්නාන් පස්සේ අංකේ ආපහු මේ විදියටම අංක හැදෙයි. මම දෙනවා 10 දුන්නාට පස්සේ 10ක තියෙන පොත පෙන්නනවා. මම 6 කියලා දුන්නම 6 කියන එකට පොතක් පෙන්නනවා. මෙතන 6 තමයි පොත පෙන්නන්නේ. හරි? හරි එකම පොත තමයි දාලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට මට පුළුවන් මම මේකට පාවිච්චි කරේ x lookup කියන එක. x lookup කියන එක හරිම සරලයි. ඒක එතකොට මට දීර්ඝ ලිස්ට් එකක් තියෙනවා නම් මට ඕන වෙලාවක මම කලේ බොහොම සරල වැඩක්. x lookup කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන දුන්නා මම පළවෙනි එක. මෙතෙන්ට මම දෙන අංකයට මෙන්න මේ ටිකෙන් ඒ අංකේ හොයන්න. ඒ වගේම ඒකට මෙහා පැත්තෙන් තියෙන ටයිටල් එකත් හොයලා දෙන්න. ඕක දීලා වරහම් වැහුවා එච්චර. මොහොම සරලව මේක තේරෙනවා. හරිද? ඊට පස්සේ මම Excel වල තව එක මේ tool මේකක් කියලා දෙන්නම්. හරිම මේ සරලව පාවිච්චි කරන්න පුළුවන් tool එකක්. ඒ තමයි සමහර අයට ඕන මෙන්න මේ වගේ table කියන්නේ අපි හිතමු මේ table එකේ තියෙන විස්තර ටිකයි. දැන් අපි හිතමු මෙහෙම මේ table එකේ තියෙන විස්තර ටිකයි මේ table එකේ තියෙන නම් ටිකයි කියන්නේ මොකක් හරි විස්තරයි මේ දෙකම එකතු කරගන්න ඕනේ. කියන්නේ එක පොලිමට ගන්න. ඒකට ඊටාම සරලව මේ tool එකක් ඇත්තටම සරලව Excel function එකක් තියෙනවා. ඉස්සර වගේ අපි table කියන function එකනේ TOCOL table column function එකක් තියෙනවා. මේක හරිම ලේසි. මම මේක ඩබල් ක්ලික් කරලා මට මේකේ සම්පූර්ණයෙන් මෙන්න මේ කොටසයි අපි දෙන්න බලන්න. ඒක දීලා මේකේ තියෙන මෙන්න මේ කොටසයි මෙන්න මේ ටිකයි කියලා අපි සම්පූර්ණ එකක් දීලා බලමු නේද කියලා. මේකේ වැඩි වෙයක් එන්නේ නැහැ. අපි මේක ටේබල් දෙක දෙපැත්තට තියෙන හින්දා අපි මේකේ මෙන්න මෙතන අපි හිතමු මුළු ටේබල් එක සමස්ත ටේබල් එකේම මෙන්න මේ වැලියුස් ටික ගන්න. මේක දීලා වරහන් ඇතුළේ දීලා එන්ටර් කළොත් බලන්න මේ ටේබල් එකේ එක ඊට පස්සේ මේ ටේබල් එක ගැන හිතන්නකො මේ ටේබල් එකේ එක නම ආපහු මෙතන මෙයාගේ නම මෙතන තියෙන අංකේ ආපහු මේ පැත්තේ තියෙන availability එක මේ pound කියන එක dash එක අංක 2 ඊට පස්සේ පටන් ගන්න අංක 2 හරි ඊටාම සරලව අර ඒ කියන්නේ මෙහෙම දිගට තියෙන එක විස්තරාත්මකව අර විස්තර ටික ඔක්කොම එකකට මෙන්න මේ වගේ තැනකට පෙන්වන්න පටන් ගන්නවා අපිට ටේබල් එකේ තියෙන සම්පූර්ණ කොලම්ස් වල තියෙන data set එක එක තැනක පෙන්වන්න තමයි මේක පාවිච්චි කරන්නේ. මේකත් අපිට ප්‍රයෝජනවත් වෙන සමහර වෙලාවට අර නමක නම්බර එක මේකේ වෙලා තියෙන්නේ අර අපි හිතමු මේ වගේ දෙයකට නැතුව නම් තියෙනවා කියලා නම් ලයිස්තු 3-4ක් අපිට පුළුවන් මේ නම් ලයිස්තු 3-4ම අරගෙන එක මේක දැන් තියෙන එකයිනේ. නම් ලයිස්තු 3-4ක් තියෙනවා නම් 3-4න් එක වගේ අරගෙන පෙන්වන්න පුළුවන්. මේ වගේ. හරි. අපි තව ඔප්ෂන් එකක් බලමු. මෙන්න මෙතන මම දැන් ටේබල් එකකට මේක ඇඩ් කරලා තියෙනවා. දැන් මෙතන තියෙන availability එක අනුව මම මෙතන available එක මම available කරන්න මෙතන එක මම withdrawn කරන්න. දැන් එක විදිහට තියෙනවානේ. හරි. අපි බලමු කොහොමද මේකෙන් මම මෙතන ෆිල්ටර් කරන්න පුළුවන්. ඊට වඩා හොඳ ක්‍රමයක් තියෙනවා. අපි බලමු මේ ටේබල් එක උඩ ක්ලික් කරා. ටේබල් ඩිසයින් කියන එකට ගියා. මෙතන insert slide slicer කියලා ගියා.
insert slicer කියන එකට ගිහින් ඉවර වෙලා මෙතන අපිට ඔප්ෂන් ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේකේ මෙන්න මේ ටේබල් උඩ තියෙන ඒවා ටික තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් අපිට කියනවා මෙන්න මේ නමෙන් මේ නම්බර් එකෙන් හොයන්නද? හරි. එහෙම නැත්නම් availability එකෙන් හොයන්නද? මෙතන තියෙන status එක classification numbers වලින් හොයන්නද? found missing not found එකෙන් හොයන්නද? මේ කියන්නේ physical check කියන එක. මම දෙනවා මෙන්න මේ දෙකෙන් හොයන්න කියලා. හරි. දැන් බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට මෙන්න මේ වගේ කොටු දෙකක් ආවා. හරි. මම මෙතන මෙන්න මේ වගේ ආපු කොටු දෙකේ මම මේක මෙතනින් ලස්සනට මෙන්න මෙහෙම තියා ගන්නවා. මම අර කියපු ඩෑෂ්බෝඩ් හදන්නේ අපි මේ විදියට. හරි. දැන් හිතන්නකෝ මට ඕනේ available ටික විතරයි. මම available කියන එක ක්ලික් කරාට පස්සේ available ටික විතරක් එනවා. මම මෙතන මේ table එක හිතන්න එපා. මේකේ මේ data set එක මම මෙතනින් අයින් කරලා දාන්නේ. ඔව් sorry. මේ මෙතනින් මේ data set එක එන්නේ මෙතන තියෙන එකෙන්ම තමයි ඒක එච්චර හිතන්න එපා. available කියන එක ක්ලික් කරාට පස්සේ මට මෙතන available ටික විතරයි එන්නේ. filter එක. not available ගත්තොත් not available මා එකයි ඇඩ් කරලා දෙන්නේ. මෙතන තියෙනවා on loan කියලා. on loan කියන එකෙත් එකයි. withdraw one එකයි. මට මෙතනින් available මේ විදියට යනකොට සරලවම data set එක ගානට filter වෙලා අපිට පෙන්නේ. මෙතනින් අයින් කරගන්න පුළුවන් filter එක. found කියන ඒවා කීයක් තිබුණාද? missing කීයක් තියෙනවද? not available කීයද? හරිම සරල විදියට හොයන්න පුළුවන් library එකක හොයනවා නම් මෙන්න මේ විදියට. එතකොට මේක සාමාන්‍යයෙන් ගත්තොත් පහසුවෙන් Excel පාවිච්චි කරගන්න තියෙන ක්‍රමවේදයක්. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙන ඕගොල්ලන්ට වෙන හිස් තැන් ටික. මේක ඉරි ටිකක් නේ තියෙන්නේ. මේක හොඳට highlight කරලා පෙන්න ගන්න ඕන නම් අපිට පුළුවන් වැඩක් කරන්න. ඒ තමයි මේ ටික select කළා. conditional formatting කියන එකට ගියා. new rule කියන එකට ගියා. මම rule එකක් දා ගන්නවා. මම කියනවා මෙතන මේ format එකක් දෙන්න. මම මේ මෙන්න මෙතන format මේ එකක් දෙන්න මම කියන විදිය format එකක් තමයි මට දෙන්න ඕනේ. ඒ කියන්නේ cells වලට format එකක් දෙන්න. මොනවද cells වලට තියෙන්නේ? call value වලින් දෙන්න පුළුවන්, අපිට blanks වලින් දෙන්න පුළුවන්, specific text තියෙනවා නම් දෙන්න පුළුවන්. මම මේ blank කියන එක ක්ලික් කරාට පස්සේ එයා identify කරගන්නවා මම select කරපු ටිකේ blank ටික. මම මෙතන format කියන එකට ගිහිල්ලා මට පුළුවන් border මෙතන fill කියන එකට ගිහිල්ලා මම මෙතනින් පාටක් දෙනවා. දීලා මම මේක okay කරනවා. එල්ල මෙතනත් okay කරනවා. දැන් මේක ටේබල් එකෙන් අයින් වුණාට පස්සේ මට ඇත්තටම ටේබල් කියන එකෙන් තමයි මේක පේන්නේ නැත්තේ. නමුත් මට මෙතන මේ සෙට් එක අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. මගේ data set එක clear කරගන්න ඕනේ. මෙතන තියෙන column එක duplicate values ටික පෙන්නනවා. මේක අපි table ටික අය table එක අයින් කරගමු. table එකක් සාමාන්‍යයෙන් දාගත්තන් පස්සේ table එක අයින් කරගන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා convert to range කියලා option එකක්. මෙන්න මේ convert to range කියන option එක දෙන්න. එතකොට මේ ටික අයින් වෙනවා. මේක add උන් නැති හේතුව මම කියන්න. add උන් නැත්නම් මේක ඉරක් තියෙනවා. මේක අයින් කරන්න. හරි. ඕම මේ සරල දෙයක් පිළිලා තියෙනවා. හරි. මේක අයින් කරන්න ඕන. මොකද ඉරක් හරි තියෙනවා කියන්නේ ඒකේ මුකුත් නෑ කියන එක නෙවෙයි නේද? කොහොම සරලයි මේක. පොඩි ඉරක් හරි එක හරි වැටුනොත් එම මේක අයින් වෙනවා. එතකොට අපිට පුළුවන් ඕනනම් මේවා කීයක් තියෙනවද කියලා කවුන්ට් කරගන්න. සමානයි මට count blank කියන මේ ෆන්ක්ෂන් එක යූස් කරන්න පුළුවන්. count blank කියන ෆන්ක්ෂන් එකට ගිහිල්ලා මම මෙන්න මෙතන මේ ටික සිලෙක්ට් කරලා මම දීලා එන්ටර් කරාට පස්සේ මේකේ 8ක් තියෙනවා 3යි 6යි 7යි 8ක් තියෙනවා blank. මම මේක එකක දුන්නම මෙතන 7යි කියලා ඕටෝමැටිකලි වෙනස් වෙනවා. හරි. එතකොට blank ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් මේ විදිහට චෙක් කරලා. count blank කියන ෆන්ක්ෂන් එක මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. බොහොම සරල දෙයක්. මේක යූස් කරන්න පුළුවන්. බොහොම සරල ටූල්ස් ටිකක් මම කිව්වේ Excel එකේ තව ගොඩාක් දේවල් තියෙනවා. ඇත්තටම data validation කතා කරන්න පුළුවන් ගිහිල්ලා
අපිට මේ data කියන එකට ගිහිල්ලා data validation කතා කරන්න පුළුවන්. එතකොට අනිත් එක මොන හරි data එකක් enter කරගන්න ක්‍රමේ බලන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මම අලුත් sheet එකක් අරගෙන සාමාන්‍යයෙන් Excel එකක තියෙන data එකක් වගේ දාගන්නවා නම් හැමතිස්සෙම use කරන්නේ get data කියන එකට ගිහිල්ලා from file කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් කොහේ හරි folder එක තියෙනවා නම් තැනකින් ගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ සාමාන්‍යයෙන් ගත්තම මේ කොහේ හරි දැන් කියන්නේ මොකක් හරි ෆයිල් එකකින් කොහේ හරි තැනක folder එකක් ඇතුලේ කොහේ හරි තැනක ෆයිල් එකක් තියෙනවා නම් මේ ෆයිල් එක කෙලින්ම දාලා මේ ෆයිල් එකේ තියෙනවා නම් මගේ data එකක් මේ වෙලාවේ හැටියට ඉන්න එකක් බලමු අපේ ඉන්න එකක් දැන් ඇත්තටම හොයාගන්නේ නැහැ. අපි වෙලාව ගත කරන්නේ නැතුව අපි යමු. අපිට මේ data set එක අපි මේ බලමු PDF එකක් තිබුණොත් ඒක PDF එකක් තමයි ඇති. මෙන්න මේ අපිට පුළුවන් from file කියන එකේ from PDF කියන එක ක්ලික් කරන්න. දැන් ඇත්තටම folder එකක් ඇතුලෙන් ගිහිල්ලා හොයන්න ටිකක් වෙලා යනවා. මම PDF එකට ගිහිල්ලා බලන්න. ඒක PDF එකක් තියෙන බලමු අපි මෙන්න මේ data set එකක් තියෙනවා. මෙන්න මේ PDF එක මම import කියන එකට ගියාට පස්සේ මෙයා අහනවා මේක import කරන්න ගියාට පස්සේ මේ ෆයිල් එක කනෙක්ටිං කියලා පෙන්නනවා ටික වෙලාවක්. ෆයිල් එක නිකම්ම අපි හිතමු දැන් PDF එක නිකන් ඕපන් කළොත් අපි ඕපන් කරගන්න බලමු ඒක නිකම්ම ෆයිල් එක PDF එකේ මේ වගේ එක අරගෙන මේ වගේ copy paste එකක් කළොත් එහෙම හරි මේ වගේ copy paste එකක් මේකට කළොත් එම data set එක හරියාකාරව එන්නේ නැහැ. නේද? මේක ටිකක් ලොකු data set එකක් තියෙන data 26000ක් විතර තිබුණා. ඒකින්ද මම හිතන්නේ මේ ටිකක් වෙලා ගන්නවා. ම්ම්, පොඩි ඔප්ෂන් එකක් ඕපන් වෙනවා. මේක එක ටික් එකක් අයින් කරලා මේක මේ data ටික ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. එතකොට මෙතෙන්ට data ටික පෙන්නනවා. මේක මේ ෆයිල් එකේ ලොකු වැඩි. මේක ටිකක් වෙලා යනවා. හරි නිකන් data දැම්මොත් මෙන්න මේ වගේ තමයි data අර Excel එක මේ PDF එකෙන් copy කරන් ආවොත් වැටෙන්නේ. එහෙම නැතුව මම පොඩි ෆයිල් එකක් පුළුවන් වුණොත් පෙන්නන්න. එච්චර ලොකු දෙයක් නෑ. get data from file PDF කියන එකට ගිහිල්ලා මෙතන PDF එකේ ඇත්තට මේකේ ෆයිල් තියෙනවා මේ සම්පූර්ණ පිටු 661ක data එකක්. මේක ටිකක් ලොකු වැඩි එකක්. මම මේක දැන් මතක් වෙච්ච හින්දා මම පෙන්නන්න ගියේ. හරි සරලයි. මේකෙන් ගිහිල්ලා from file PDF කියන එක දීලා PDF එකෙන් කෙලින්ම දාන්න. එතකොට ගානට PDF එකේ තිබුණු විදිහට එනවා මේ වගේ එන්නේ නැහැ. හරි. එන්න අපි Excel චුට්ටක් නතර කරමු. Excel එකේ අපි lookup function conditional formatting ඒවත් අපි කතා කරා. අපේ කාල වේලාවත් එක්ක ගත්තොත් අපි PowerPoint එක පැත්තට යමු. PowerPoint එක පැත්තට ගත්තොත් PowerPoint එකේ අපිට PowerPoint එකක් අපි presentation එකක් කරන්න තමයි PowerPoint පාවිච්චි කරන්නේ. ඇත්තට ප්‍රසන්ටේෂන් එකක් හදනකොට ටිකක් අපි ගාව තියෙන්න ඕන අනිත් බලන කෙනාට යම්කිසි මේ මේකත් එක්කම ඉන්න يعني ගොඩක් එන්ගේජ් වෙන්න පුළුවන් විදිහ එකක් තමයි ඇත්තටම හොඳ. අපිට තියෙනවා නම් අපිට අපි දීලා තියෙන එක ඇත්තටම මේ අර කවුරු හරි කෙනෙක් මේකට ගොඩක් එන්ගේජ් වෙලා ඉන්නවා නම් හරි අපිත් ආසයි ඒක ප්‍රසන්ටේෂන් එකක් කරනකොට කට්ටියම බලාගෙන ඉන්නවා නම් ප්‍රසන්ටේෂන් එක දිහා. ඒ වගේ ප්‍රසන්ටේෂන් එකක් හදන්නේ මම මේකට නම් පාවිච්චි කරලා තියෙන්නේ මේ ඇත්තටම මේ අපේ මොනවාද අපි කියන්නේ මේ Microsoft PowerPoint නෙවෙයි. හැබැයි PowerPoint එකෙත් මේ විදිය මේවා නිර්මාණය කරන්න පුළුවන්. හැබැයි ලයිබ්‍රරි එකට වැදගත් වෙන්නේ මම මේ PowerPoint එක හදන හැටි නෙවෙයි කියලා දෙන්නේ යන්නේ. අත්‍යවශ්‍යම දෙයක් මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ කොන්ෆරන්ස් එකක් කරනවා නම් විශේෂයෙන්ම ලයිබ්‍රරි එක මගින් ප්‍රසන්ටේෂන් එකක් කරනවා නම් කියන්නේ ලයිබ්‍රරි එක හරහා ලයිබ්‍රරි එක ඉන්ට්‍රොඩියුස් වෙන විදිහට ප්‍රසන්ටේෂන් එකක් කරනවා නම් ඕගොල්ලෝ ප්‍රසන්ටේෂන් එක PowerPoint එක හදාගන්න ක්‍රමයක් තියෙනවා. මම PowerPoint එකක් හරි ඕපන් කරලා නැහැ. මම PowerPoint එකක් ඕපන් කරගන්න Microsoft PowerPoint මම ඕපන් කරගන්නවා. මෙන්න මේ වගේ PowerPoint එකක් එනවා. මම මේ PowerPoint එකේ මෙන්න මේ වගේ ડોකියුමන්ට් එකක් තමයි එන්නේ PowerPoint එකේ. ඔයගොල්ලෝ පාවිච්චි කරන version එක අනුව PowerPoint එකේ පෙන්වන දේ චුට්ටක් වෙනස් වෙන්න පුළුවන්. පෙන්වන විදිය ෆයිල් කියන එකට ගිහිල්ලා account කියන එකට ගිහිල්ලා ඒක ඇතුලේ ෆයිල් කියන එකේ account එකට ගිහිල්ලා ඒක ඇතුලේ මේ
ෆයිල් account කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් Microsoft 365 apps කියලා පෙන්නනවා නම් ඒක 365 ඔයගොල්ලන්ට යුනිවර්සිටි එකකින් හරි තියෙනවා නම් ඒ වගේ account එකක් තියෙනවා නම් හරි පහසුයි මොකද මේක online වැඩ කරන්නත් පුළුවන් offline වැඩ කරන්නත් පුළුවන්. එතකොට අනිත් තියෙන version ගත්ත කියලා ප්‍රශ්නයක් නැහැ option same. ඒක වෙනස් වෙන්නේ නැහැ. හරි. වැදගත්ම දැනගන්න ඕන දේ තමයි මම කිව්වේ අපි හදන්න ඕන මාස්ටර් ස්ලයිඩ් එකක් නේ ස්ලයිඩ් මාස්ටර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා මාස්ටර් ස්ලයිඩ් එක. උදාහරණයක් මම මේක හදන ගමන්ම කියන්නම්. ඕගොල්ලෝ මෙන්න මේ view කියන ටැබ් එකට ගියාම PowerPoint එකේ මෙතන ස්ලයිඩ් මාස්ටර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේක ක්ලික් කරන්නේ ක්ලික් කරලා ඕගොල්ලන්ට හැමෝටම පෙන්නන්නේ මෙන්න මෙහෙම. ටිකක් අමුතු ස්ක්‍රීන් එකක් තමයි පෙන්නන්නේ. මේකේ උඩටම ගියාම මෙන්න මෙහෙම පෙන්නන්නේ ටිකක් උඩටම ගියාම මේක පෙන්නනවා මාස්ටර් ස්ලයිඩ් එක. මේ තියෙන ප්‍රධානම ස්ලයිඩ් එක. මම මේකට කරන යම්කිසි වෙනස්කමක් හැම පිටුවටම බලපෑමක් කරනවා. මේකට කරන යම්කිසි වෙනස්කමක්. මම උදාහරණයක් විදිහට මම ඉක්මනට ටිකක් අඳින්නම් හෝම් එකේ ෂේප් වලට ගිහිල්ලා මම පොඩි ෂේප් එකක් ඇඳ ගන්නවා. සම්පූර්ණයෙන් මගේ PowerPoint එකේ මෙන්න මේ වගේ මම පොඩි මේ ෂේප් එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ වගේ. එතකොට මේක ඇඳගත්ත ෂේප් එක ඕගොල්ලන්ට පේනවත් නැහැ මම මේක උඩට ගෙනිච්චොත් පෙන්නනව නේද අනිත් හැම ස්ලයිඩ් එකේම පෙන්නනවා. ඒ කියන්නේ පොදු එකක්. මම මේක හැදුවම මේක පොදු. හැම එකටම මේක භාවිතා කරන්න පුළුවන්. මම insert කියන එකට ගිහිල්ලා pictures කියලා පාවිච්චි කරනවා. pictures කියන එකට ගිහිල්ලා ඉවරලා මම පින්තූරයක් ගන්නවා. ඩවුන්ලෝඩ් කරලා ගිහිල්ලා මම එතනින් පින්තූරයක් අරගන්නවා. මේ කැම්පස් එකේ අපේ ලෝගෝ එක අරගත්තා. මම කැම්පස් එකේ ලෝගෝ එක ගෙනහිල්ලා මෙන්න මෙහෙම තියාගන්න මෙතන. මම මෙතන යටින් බාර් එක මේ වගේ තියාගන්නවා. මම මේ බාර් එක මේ වගේ දිගට ඩ්‍රැග් කරගෙන යනවා. ඒකට මම මෙතන කලර්ස් කියන එකෙන් මට කැමති කලර් එකක් දෙන්නත් පුළුවන්. මම මෙතන කලර් පැලට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මේ වගේ කලර් එකක් දීලා මෙන්න මෙතන තියෙන close master view කියන එක ක්ලික් කරනවා. දැන් බලන්න මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනව නේද මේ පොඩි ඩිසයින් එකක්. දැන් මම enter key එක press කරාට පස්සේ enter key එකේ මෙතන ආපහු මට කිසිම වෙනසක් මේක delete කරන්නවත් අඳින්නවත් බෑ. ඕගොල්ලෝ දැකලා ඇති කොන්ෆරන්ස් කරනකොට කොන්ෆරන්ස් වල ප්‍රසන්ටේෂන් ටෙම්ප්ලේට් කියලා જાතියක් හදන්නේ නැහැ ගොඩක් අය. ගොඩක් වෙලාවට කරන්නේ ප්‍රසන්ටේෂන් එකක් හදලා දෙනවා මේ ප්‍රසන්ටේෂන් එකට දේවල් දාන්න කියලා. එතකොට සමහර අයගේ මේ ලෝගෝ එක එයාගේ අතින් නැති වෙනවා. එතකොට ආයි ලෝගෝ එක නැහැ. එක එක ලෝගෝස් දාලා දෙන්න. එක එක විදිහට ප්‍රසන්ටේෂන් හැදෙන්න. ඔයගොල්ලෝ ආයතනයක් විදිහට ප්‍රසන්ටේෂන් එකක් කරනකොට එක එක විදිහට ප්‍රසන්ටේෂන් කරනවා. ඒක නිසා හොඳම විදිය තමයි මෙන්න මේ වගේ එකක් හදන්න. මොකද කාටවත් මේක ඩිලීට් කරන්න බෑ. හරිද? මේක ඩිලීට් කරනවා නම් අයින් කරනවා නම් ඔක්කොම කරන්න පුළුවන් view වල තියෙන master slide කියන එකට ගිහිල්ලා මෙතනදී මට පුළුවන් මේකට sign කරලා master slide එකේ මේකේ උඩ මෙතෙන්ට ගිහිල්ලා මට මෙතන යම්කිසි වෙනසක් කළොත් ඒ වෙනස මේ ඔක්කොටම බලපාන. හරි? මම මේකට තව එකක් කොපි කරලා තව එකක් දාගත්තොත් ඕගොල්ලන්ට පේනවා ඇති හැම ස්ලයිඩ් එකේම මේක ඩිස්ප්ලේ වෙනවා. එතකොට මම එක එක විදිහට මේ සයිඩ් ඕපන් කරනවා. නමුත් හැම ඩිස්ප්ලේ එකෙම තියෙනවා. මම මේක විතරක් පෙන්නන්නම්. මොකද මේ මාස්ටර් සයිඩ් එකේ තව ගොඩක් ඔප්ෂන් තියෙනවා. මම මේ ටිකට කාලය ලොකුවට ගන්නෑ. මම ටිකක් නිකන් පෙන්නන්නම්. මෙතන කලර් කියන එක මුළු අපේ මේ මුළු ප්‍රසන්ටේෂන් එකටම ගැලපෙන කලර්ස් ටිකක් අපිට යූස් කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ මේ කලර්ස් කියලා දැම්මොත් ප්‍රසන්ටේෂන් එකේ chart ඇඳෙන්නේ මේ කලර් එකෙන්. ඒ හැම දෙයක්ම මේ කලර්ස් වලින් තමයි ඇඳෙන්නේ. ඒක ඊටාම හොඳයි. අපි එකක් දාලා බලමු chart එකක්. එතකොට ඒක බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන තියෙන fonts අපිට කැමති font එකක් මාරු කරන්න පුළුවන්. එතකොට මුළු presentation එකේම fonts ටික එක තැනකින් මාරු කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ මේකේ font එක මාරු කරාට පස්සේ. එතකොට විවිධ effects තියෙනවා අපිට effect add කරන්න පුළුවන්. ඒවත් මෙන්න මේ ටිකට add කරන්න පුළුවන්. ඒවත් ඒ විදිහට ලස්සනට වෙන් වෙලා පේනවා. හරි. දැන් මෙන්න මේ විදිහට presentation slides PowerPoint එකේ හදාගැනීමේ හැකියාවක් තියෙනවා. මම දැන් පොඩි ඔප්ෂන් එකක් පෙන්නන්නම් තව. දැන් PowerPoint එකේ සමහර වෙලාවට කියන්නේ සමහර ඩිසයින්ස් කරන වෙලාවට ඕගොල්ලෝ shapes අරගෙන මෙන්න මේ වගේ shape එකක් අඳින්න. මේක control key එක හරි අපි shift key එක press කරගත්තම මේක ගානට අඳින්න පුළුවන්. මෙන්න මේ වගේ රවුමක් ඇඳලා
මේකෙම කොපි එකක් අරගෙන දැන් බලන්න නිකම්ම මම ගත්ත එකේ පාට වෙනස් වුණාට අක් ගාලා කහ පාටට. ඊට පස්සේ මෙතන මට තියෙන පාට ටික විතරයි මෙතන සිලෙක්ට් කරන්න එන්නේ. ඒ පාට ටික විතරයි. ඇයි ඒ? මාස්ටර් ස්ලයිඩ් එකේ මම කියලා තියෙන්නේ මේ පාට ටික විතරයි. ඒකයි. හරි. මම මෙන්න මෙතනින් මෙන්න මේක ටිකක් ලොකු කරගන්නවා ස්ලයිඩ් එක. හරිද? ස්ලයිඩ් එක ලොකු කරගෙන මම පෙන්නන්නම් පොඩි ඔප්ෂන් එකක්. ඉන්සර්ට් කියන එකට මේ ට්‍රාන්සිෂන් කියන එකට ගිහිල්ලා මෙතන මෝව් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ මෝව් කියන එක දැම්මට පස්සේ මේ මෙතන තියෙන එක මම දෙවෙනි පිටුවට අරන් යන්නම් මෙතෙන්ද. මේ පිටුවටත් මම මෝව් කියන එක දානවා. දැන් මේක PowerPoint එක ස්ලයිඩ් කරලා පෙන්නුවා. මේක ඔයගොල්ලන්ට පෙන්නන්නේ අනිත් එකේ. මේක මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ මගේ මේ අනිත් ඩිස්ප්ලේ එකේ තමයි ඒක පෙන්වන්නේ. හරි? මේක ක්ලික් කරාට පස්සේ මේක මෙතනින් ක්ලික් කරනකොට මේක අනිත් පිටුවට ගිහිල්ලා මෙහෙන් මෙතනින් ගානට අර නිකන් ෆ්ලෝ එකක් වගේ. මෙන්න මේ වගේ ෆ්ලෝ එකක් වගේ පෙන්වනවා. හරි? ෆ්ලෝ එකක් වගේ පෙන්වනවා. මේක තාම හොඳයි. අ, අපිට අර PowerPoint එක ටිකක් වෙනස් කරලා ලස්සනට හදාගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි තුන්වෙනි පිටුවට ගිහිල්ලා මම මෙතෙන්ටත් තව එකක් මේ වගේ ඇඩ් කළොත් මෙන්න මේ වගේ එකක්. හරි? මේක දැන් shape එක වෙනස් නේ. දැන් මම presentation එක play කරලා බැලුවොත් හරි? presentation එකේ මේක මෙතෙන්ට යනවා. අනිත් එකට ගියාම ඒක හිම යන්නේ නැහැ. මම මේකට move කියන එක මේ sorry ඒක දැම්මනේ. move කියන එක දැම්මත් මට presentation එකේ මේක මෙහෙම ගියාට එකපාර තමයි මේකට යන්නේ. මේක එහෙම පෙන්වන්නේ නැහැ. අපිට මේක හදාගන්න හොඳ ක්‍රමවේදයක් තියෙනවා. මම ඒකත් කියන්නම් presentation හදන අය ලස්සනට animation හදලා තියෙන්නේ මෙන්න මේ විදිහට. මේකේ transition වල move කියන එක තමයි අපි ඔක්කොටම ඇඩ් කළේ. මෙන්න මේ ලකුණින් පෙන්වන්නේ අපි ඇඩ් කරලා තියෙනවා නම්. හැබැයි මම මෙතන ක්ලික් කරලා home කියන එකට ගිහිල්ලා select කියන එකට ගිහිල්ලා selection pane කියන එක ක්ලික් කරනවා. selection pane කියන එක ක්ලික් කරාම මෙතන overall මේ oval 1 oval 3 කියලා එකක් පෙන්නනවා oval 4 කියලා එකක් පෙන්නනවා rectangle 2 කියලා එකක් පෙන්නනවා. එතකොට අපි rectangle එකකුයි අනිත් oval දෙකකුයි තියෙනවා. මම මේ oval එක උඩට ගිහිල්ලා හරි මම පාවිච්චි කරන්න හදන්නේ මේ move කියන tool. මේ transition. මම මේකට ගිහිල්ලා මම මේකට දෙනවා අර ඉරයි තිතයි තියෙන්නේ. අර විස්මයාර්ථය තියෙන්නේ. මේ ලකුණු දෙකත් එක්ක මම move කියලා මෙතන ක්ලික් කරනවා. ක්ලික් කරලා මේ ටයිප් කරනවා. ටයිප් කරලා මම මේක කොපි කරගන්නවා. දෙවෙනි ස්ලයිඩ් එකටත් යනවා. මෙතන ඩබල් ක්ලික් කරනවා. ඩබල් ක්ලික් කරලා ඒකම මෙතෙන්ට දානවා. මේ ස්ලයිඩ් එකටත් යනවා. මේ දෙක ආපහු මෙතන ඩබල් ක්ලික් කරලා මේකට දානවා. දැන් මම කියලා තියෙන්නේ මේකයි හැම පිටුවකටම ඒ කියන්නේ මම යන පෙන්නන හැම පිටුවකටම එකම ට්‍රාන්සිෂන් එක යූස් වෙන්න ඕන මේකට පාවිච්චි වෙන්නේ එකම ට්‍රාන්සිෂන් එකයි කියලා මම දීලා තියෙනවා. දැන් මේක අපි ඕපන් කරලා බැලුවොත් මම මේ මෙන්න මෙතනින් පෙන්නන්නම් මේක මේ ටිකක් මෙහෙම ලොකු කරලා පළවෙනි පිටුව මෙහෙම තියෙන්නේ දෙවෙනි පිටුව මෙහෙම තියෙන්නේ තුන්වෙනි පිටුවට ගියාට පස්සේ තුන්වෙනි පිටුව ලස්සනට අර ට්‍රාන්සිෂන් එක වෙනස් වෙලා යනවා. රවුම කොටුවක් බවට වෙනස් වෙලා යනවා ලස්සනට. ওই විදිහට තමයි ඇනිමේෂන් හදනකොට ලස්සනට ඇනිමේෂන් හදන්නේ. හරි. අනිත් PowerPoint ගැන තව පොඩි එකක් කියලා යන්න වෙනවා. මොකද PowerPoint එකේ මම මේ තියෙන data set එකකින් මම මෙන්න මේ data ටික අරගෙන මම මේ data ටිකට අපිට හැබැයි මෙතන data set එක මේකට ප්‍රයෝජනට ගන්න ටිකක් අමාරුයි. අපි බලමු එක වෙලාවක් තිබුණොත් අපි බලමු මෙතෙන්ට chart එකක් ඇඩ් කරලා කොහොමද chart එක වෙනස් කරන්න කියලා අපි එතන පෙන්වන විදියක් බලමු. අපි ඒක ටිකක් තියමු අපි වෙලාවත් එක්ක. අපි ඊළඟ ස්ලයිඩ් එකට යන් අපි මේ අපේ cloud tools ගැන කතා කරන්න. එතකොට cloud tools ගැන කතා කරාට පස්සේ අපිට කතා කරන්න තියෙනවා Google Doc, Google Sheet. මම මේ දෙක ගැන දීර්ඝව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම කෙටියෙන් පෙන්නන්නම්. මෙතන ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මෙතන සාමාන්‍යයෙන් ඕනම ડોකියුමන්ට් එකක් ඕපන් කරගන්න ඕන වුණාට පස්සේ අපි Google Doc එකක් නම් අපිට හරි සරලයි doc.new
කියලා මෙතන සර්ච් කරාම අලුත් ડોකියුමන්ට් එකක් ඕපන් වෙනවා නිකම්. හරි. අපි නිකන් Google එකට ගිහිල්ලා Google එකේ ඇතුළට ගිහිල්ලා එහෙම ඕපන් කරන්න ඕනේ නැහැ. doc කියන එක දුන්නා doc.new මේ විදිහට දුන්නම අපිට ඕපන් කරගන්න පුළුවන්. හරි. Google Doc එකේ තියෙන විශේෂත්වය තමයි sharing. හරි. collaborative වැඩවලට තමයි මේක තියෙන්නේ. අපිට පුළුවන් මේක share කරන්න. මෙතන sharing option එක පාවිච්චි කරලා share කරන්න පුළුවන් තව කෙනෙක් එක්ක. මේ වෙලාවේ තව කෙනෙක් එක්ක share කළොත් එයාටත් පුළුවන් මේකේ වැඩ කරගන්න. share කරද්දී මතක තියාගන්න ඕන මම අ, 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 මේකට යන්න ඕන නැත්තම් පෙන්වන්න බෑ මම මේ ඊමේල් එකට ගියාම මෙතන ඔප්ෂන් ටිකක් පෙන්නනවා එඩිටර්ද කමෙන්ටද වීවද වීව කියන එක දුන්නොත් බලන්න විතරයි පුළුවන් කමෙන්ට දුන්නොත් ડોකියුමන්ට් එකට කමෙන්ට් කරන්න පුළුවන් ඩිලීට් කරන්න වෙනස් කරන්න බෑ එඩිටර් කියන එකට ගියාට පස්සේ අපිට පුළුවන් මේක එඩිට් කරන්න අයින් කරන්න මකන්න හැම දෙයක්ම සාමාන්‍යයෙන් මේක ડોකියුමන්ට් එක පටන් ගත්ත කෙනාගේ විදිහට හැම දෙයක්ම කරන්න පුළුවන් මේක දීලා සෙන්ඩ් කරාම මෙන්න මේ ටික් එක දාලා තිබුණොත් ඊමේල් එකකින් යනවා යාට ડોකියුමන්ට් එක එඩිට් කරන්න පුළුවන් කියලා අපිට එකපාර ලොකු ප්‍රමාණයකට මේක අපි යවන්න හැකියාවක් තියෙනවා අපිට ડોකියුමන්ට්. හරි. එතකොට ඒක තමයි ඔප්ෂන්. අනිත් එක තමයි මේක වැදගත්ම තියෙන තවත් දෙයක් තමයි මතක තියාගන්න. ඕගොල්ලෝ දැකලා ඇති ඊමේල් වලට දේවල් දානකොට ඊමේල් බොඩි එක පුරාම ලස්සනට හදලා තියෙන ඒවා දැකලා ඇති මොනවා හරි මම මෙතන මේ ෆයිල් එකේ ඕපන් කියන එකට ගිහිල්ලා මම පෙන්නන්නම් අපිට සෝරි මෙතන ෆයිල් කියන එකට ගිහිල්ලා නිව් කියන එකේ ගිහිල්ලා ටෙම්ප්ලේට් ගැලරි එකට ගියාට පස්සේ අපිට ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. දැන් සමහර ඊමේල් අපිට හදලා කාට හරි යවනවා නම් ඊමේල් එකක් ලස්සනට යවනවා නම් අපිට පුළුවන් විස්තර දාලා දැන් උදාහරණයක් විදිහට මෙන්න මේ වගේ අපි හිතමු මේ නිවුස් ලෙටර් කියන එක ක්ලික් කරාට පස්සේ මෙතෙන්ට ඒ ෆෝමැට් එක සම්පූර්ණයෙන් ෆ්‍රී අපිට එනවා. ආවම අපිට පුළුවන් කොන්ෆරන්ස් එක විස්තරයක් නම් මෙතෙන්ට පින්තූරයක් දාන්න. මෙතෙන්ට ගිහිල්ලා ඉන්සර්ට් ගිහිල්ලා මට පුළුවන් මේ ඕගොල්ලෝ මේව දන්නවා රීප්ලේස් ඉමේජ් කියන එකට ගිහිල්ලා කම්පියුටර් එකේ තියෙන ඉමේජ් එක කරන් මෙතෙන්ට දාන්න පුළුවන්. මේ විදිහට ඉමේජ් දාලා ටෙක්ස්ට් එක හදලා කැමති විදිහට ඕගොල්ලෝ මෙහෙම හදලා මේ වගේ බාර් එකක් ඇවිත් තියෙනවා ලස්සනට තියෙනවා මෙතෙන්ට කැමති විස්තර ටික දාලා අපි හිතමු මේ වෙබින එක ගැන දානවා කියලා අපි මේ වෙබින එක ගැන දානකොට ඊමේල් එකක් නිකන් ඩ්‍රාෆ්ට් කරලා ඊමේල් එක තමයි දාන්නේ. නමුත් අපිට පුළුවන් ලස්සනට මේකේ ඉමේජ් එක මෙතෙන්ට දාලා ටෙක්ස්ට් එක දාලා මේක ෆ්‍රී ඔෆ් charge නම් ඒක ලොකුවට එම්ෆසයිස් කරලා දාලා ඒ වගේ විස්තර ඔක්කොම දාලා මේක සම්පූර්ණ මෙන්න මේ විදිහට කොපි කරගන්න. ඊට පස්සේ මේකේ මම මේ පළවෙනි පිටුව විතරයි ගන්නෙ මේක මම සම්පූර්ණ මෙහෙම කොපි කරගන්නවා. හරි? මේකේ තියෙන කිසිම ෆෝමැට් එකක් වෙනස් වෙන්නේ නැතුව මට පුළුවන් මෙතෙන්ට ගිහිල්ලා ඊමේල් එකට ගිහිල්ලා මට මෙන්න මෙතෙන්ට ඊමේල් එක තැන්ට කන්ට්‍රෝල් එකයි V එකයි දුන්නාට පස්සේ මම මේක ලොකු කරලා පෙන්නන්නම් ලස්සනට අර ෆෝමැට් එකෙන්ම මේක ඇවිත් තියෙනවා. දැන් මේ ෆෝමැට් එක මේක ඇතුලේ හදන්න ගියා නම් අපිට සෑහෙන්න අමාරුයි. එහෙම ප්‍රශ්නයක් නැහැ. මෙතනත් අපිට එඩිට් කරන්න පුළුවන්. නමුත් ලස්සනට මේ ෆෝමැට් එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි සමහර ඕගොල්ලෝ දැකලා තියෙන ස්ට්‍රක්චර් ලියවන ඒවා තියෙන ගොඩක් ඒවා හදන්නේ මේකෙන්. මේක normal word එකකින් copy කරලා මෙතෙන්ට දැම්මට මේ විදිහට හදන්න බෑ. මතක තියාගන්න. ඒක මේකෙන් copy කළොත් විතරයි හදන්න පුළුවන් මේ online sorry මේ online මෙන්න මෙතනින් ගත්තොත් විතරයි ඒක කරන්න පුළුවන්. ඒකට හේතුව මේකේ copy වෙන්නේ markdown කියලා format එකක. ඒකෙන් තමයි අතෙන්ට ගෙනියන එක පහසු වෙලා තියෙන්නේ. හරි. එතකොට මේකේ ෂීට් ගැන මම ඇත්තටම කතා කරන්න යන්නේ නැහැ. ෂීට් වලත් අපිට මේ ටාස්ක් මැනේජ්මන්ට් ගැන මම මේක වෙනම කියන්නම්. එතකොට ඒක අහු වෙනවා ඇතින්දි. අපිට Google Sheet උත් පාවිච්චි කරන්න පුළුවන්. හරිම ලේසියි Google Sheet එකේ වැඩ කරන්නත්. මොකද කීප දෙනෙක් එක්ක ෂෙයා කරගෙන වැඩ කරන්න පුළුවන් Google Sheet. ඉතාලම ලොකුවට වැඩ කරන Google Sheets අපේ ගාවත් තියෙනවා. අපි සාමාන්‍යයෙන් පුස්තකාලයක කළමනාකරන වැඩකට හරි වෙන දෙයක් කරනකොට ගොඩක් අපි පාවිච්චි කරනවා. හරි. ඊළඟට අපිට ටූල්ස් කීපයක් කතා කරන්න තියෙනවා. මම මේ හැම ටූල් එකක් ගැනම කතා කරන්න මේ යන්නේ නැහැ වෙලාවත් එක්ක. හැබැයි මගේ මම පටන් ගත්ත වෙලාවත් එක ගත්තොත් මට තව වෙලාව තියෙනවා ගොඩක්. ඇත්තටම කරන්න. මොකද පටන් ගන්න වෙලාවෙම මම ඕගොල්ලන්ට මේ පෙන්නන්න මම අද ඕගොල්ලන්ට කියලා දෙන එක ටූල් එකක් තියෙන Pomodoro කියලා තියෙනවා ටෙක්නික් එකක්. Pomodoro ටෙක්නික් කියලා කියන්නේ අපි මොනවා හරි වැඩක් හරියට ටයිම් එකට කරන්න.
පාවිච්චි කරන එකක්. මේ අපි අද දවසේ සෙමිනාර් එක පටන් ගන්න ගත්ත වෙලාවත් එක්ක මට තව ඉතුරු වෙලා තියෙන විනාඩි 38ක්. මේ පැය එකමාරක කාලයක් තියෙනවා. මේක නිසා මට ඒ වෙලාවත් එක්ක ගත්තොත් තව විනාඩි 38ක් තියෙනවා හරියටම පටන් ගත්ත වෙලාවත් එක්ක. මම මේකත් කියලා දෙන්නම් ඕගොල්ලෝ මේක පාවිච්චි කරන්න ඕන ටූල් එකක්. මම දැන් මේක පැත්තකින් තියාගන්න. ඒකත් මෙතෙන්දි කියලා දෙන්න නිසා මම මේක ගත්තේ. වෙබ් එකට ගිහිල්ලා මම මේක කියලා දෙන්න ඉස්සෙල්ලා පොමොඩෝරෝ ටයිමර් කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් ඕගොල්ලන්ට ඕපන් වෙන පළවෙනියටම පෙන්නන සයිට් එකට යන්න. මේ වෙබ්සයිට් එකේ මම මේ දැන් සෙටින්ග් හදපු විදිය තියෙන්නේ. එතකොට මේ සෙටින්ග්ස් වල අපිට කැමති විදියට මේ සෙටින්ග්ස් කියන එකට ගිහිල්ලා මෙතන වෙලාව වෙනස් කරගන්න පුළුවන්. මේක කොච්චර වෙලාවකින් තියෙනවා අපිට තියෙන වෙලාව බලලා වෙලාව කැමති විදියට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට ඒ අතරේ අපිට පුළුවන් පොඩි බ්‍රේක්ස් දෙන්න. බ්‍රේක්ස් ෂෝට් බ්‍රේක් එකක් විනාඩි 5ක. ඊට පස්සේ ලොන් බ්‍රේක් එකක් විනාඩි 10ක. ඔය වගේ දෙන්න පුළුවන්. ඇත්තට සෙමිනාර් එක වෙබිනාර් එක නෙමෙයි. ඕගොල්ලෝ සාමාන්‍ය ජීවිතේ වැඩ කරගෙන යනකොට මේ පොමොඩෝරෝ ටෙක්නික් එක ගොඩක් හොඳයි. ටයිම් එකට වැඩක් ඉවර කරන්න. ඒ කියන්නේ අපි හිතමුකෝ මේකේ අපිට තියෙන ඉන්ටර්වල් උපරිමම ඉන්ටර්වල් 4යි පාවිච්චි කරන්න පුළුවන්. ඒක අපිට වෙනස් කරන්න පුළුවන්. එතකොට ඔටෝ ස්ටාර්ට් බ්‍රේක්ස් කියලා කියන්නේ හරියටම ටයිම් එක ගියාම ඕටෝමැටිකලි මියුසික් එකකුත් එක්ක නතර වෙනවා සම්පූර්ණ ටයිම් එක. කවුන්ට් එක නතර කරලා ඊට පස්සේ කවුන්ට් එක පටන් ගන්නවා බ්‍රේක් එක. අපිට පුළුවන් අර වැඩක පැයක වැඩක් කරනවා නම් ඒක ගානට බැලන්ස් කරගෙන යන්න. හරි. ඒකට තමයි මේක අපි පාවිච්චි කරන්නේ පොමොඩෝරෝ ටෙක්නික් කියලා තමයි මේකට කියන්නේ. මේක ගොඩාක්ම ප්‍රසිද්ධ ක්‍රමවේදයක්. ඉගෙන ගන්න අයට ටයිම් මැනේජ්මන්ට් වලට පාවිච්චි කරන්න පුළුවන් ටූල් එකක්. මේක දන්න අයට කියලා දෙන්න සහ පාවිච්චි කරන්න. මේක ෆ්‍රී ටූල් එකක්. වෙබ්සයිට් එකේ තියෙන මේ මෙතෙන්ට ගිහිල්ලා ඉවරලා ඔයගොල්ලන්ට මේක මේ බලන්න පුළුවන් සහ මේක මෙතනින් අරගෙන ඉවර වෙලා මෙන්න මෙතන ස්මෝල් වින්ඩෝ කියන එක ඕපන් කියන එක ක්ලික් කරාට පස්සේ චූටි වින්ඩෝ එකක් වගේ ඕපන් වෙනවා පැත්තකින් නේ. මෙතනින් ඕපන් වෙනවා මේ 120 කියන එක චූටි මෙන්න මේ වගේ අපිට හදා ගන්න පුළුවන්. මේක මේ පැත්තකින් තියා ගන්න පුළුවන් අපේ මේ වැඩ කරගෙන යනකොට මට මේක ස්ටාර්ට් කියන එක දුන්නට පස්සේ මේක පටන් ගන්නවා අපහු ස්ටාර්ට් වෙන්න මෙන්න මේ විනාඩි ගාන තප්පර ගාන වෙනස් වෙවි විනාඩි ගාන වෙනස් වෙවි වැඩ කරන්න අපිට මේක ඕපන් කරගන්න හැකියාවක් තියෙනවා. පොමොඩෝරෝ ටයිම් යූස් කරන්න මේ ටූල් එක ගොඩක් වැදගත් ටූල් එකක්. හරි. ඊළඟට නෑ අගේ ඉඳන් මුලට තමයි කතා කරගෙන ඉන්නේ. කමක් නෑ. Google Task. ඊටාම් වැදගත් තවත් ටූල් එකක් තමයි Google Task කියලා කියන්නේ. මම මේක අයින් කරනවා. Google Task මේ සාමාන්‍ය මෙතන ඉන්න අයගෙන් පාවිච්චි කරන කවුරු හරි ඉන්නවනම් chat එකට දාන්න මම Google Task මේ පාවිච්චි කරලා තියෙනවා. Google Task කියලා මේ ක්ලික් කරාට පස්සේ sign in කියලා එකක් එනවා. මේ ක්ලික් කරාම මෙතන Google Task පාවිච්චි කරන්න පුළුවන්. මම මේකට පාවිච්චි කරන්නේ iPhone එකක් තියෙන හින්දා මම මේ Apple මේ මලගේ තියෙන මගේ මේ routines remind එක තමයි use කරන්නේ. ඒකෙන් routines ටික හදාගෙන තියෙන්නේ. මේක use කරන්නේ ඇත්තටම මේක ඉතාම හොඳයි. මේක free tool එකක්. ඕගොල්ලන්ට හරිම ලේසියෙන් හදන්න පුළුවන් ඕන දෙයක් මේ ඕන තැනකට වෙනස් කරන්න පුළුවන්. මම මේ කියලා දෙන්නම් කොහොමද එකක් හදන්නේ කියලා. create කියන එක ක්ලික් කරන්න. මේ තියෙන්නේ අලුතෙන් මට මොනවා හරි මේ දෙයක් අලුතෙන් ක්‍රියේට් කරන්න තමයි මේ ඉන්නේ. හරිද? එතකොට ටාස්ක් එකකට අලුතෙන් මම නිකන් මෙතනට මෙතන ටෙස්ට් කියලා එකක් තියෙනවා. මම මේ ටෙස්ට් කියන එක මේ ඩිලීට් මේ කරන්නම් මේ ලිස්ට් එකෙන්. හරි. මේ වගේ ලිස්ට් එකක්. එතකොට මම මෙතන ක්ලික් කරලා මම හදනවා ටාස්ක් ටුඩේ කියලා එකක් හදනවා. මේ මම දෙවනිදා කීයටද මේක ඕපන් වෙන්නේ දවස පුරාම තියෙන එකක්ද එහෙම නැත්නම් මේ අපිට ඩේලි හැමදාම මේක කවුන්ට් වෙන්න ඕන එකක්ද මාසෙකට මේ හැම මාසෙම දෙවනිදාට මේක පෙන්වන්න ඕනද එහෙම කියලා දාන අපිට පුළුවන් මේක බිල් ගෙවන දේවල් හරි කමන්නේ ඕන දෙයක් ඇඩ් කරන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකක් එක්ක මම මේක සේව් කරනවා මෙතන මේක සේව් වුනේ මෙතන හරි ඒකට කමන්නේ මම මේ කියලා දෙන්නම් දැන් අපි මෙතන මේ හදාගත්ත ටූල් එක මේ මෙතන තියෙන්නේ මේ ඇත්තටම මේ ටාස්ක් එකක් නෙමෙයි මේක ටාස්ක් එක ලිස්ට් එකකට ආවේ මෙන්න මෙතන
මේකේ මුලින්ම මේ පෙන්වන තැන ලිස්ට් එකක් ඇඩ් කරන්න එන්නේ නැහැ මේක ක්ලික් කරාට පස්සේ. මෙන්න මේ ඕනම ටාස්ක් එකක මෙන්න මෙතන පල්ලෙහා තියෙන new list කියලා. හරි? මේ new list කියන එක ක්ලික් කරා. මේක තමයි ඉස්සෙල්ලම හදා ගන්න ඕන. ඉස්සෙල්ලා මම හදපු එක නෙවෙයි. task today කියන එකට ගිහිල්ලා මේක done කියලා දෙන්නේ. එතකොට මේ task today කියලා list එකක් ආවා. හරි? මෙතන අර task today කියලා තිබිච්ච එක මෙතෙන්ට දැන් ඇවිත් තියෙන්නේ automatically. මට පුළුවන් මේක මෙතන task today කියලා තියෙන එක ක්ලික් කරලා අපිට දේවල් ඇඩ් කරන්න පුළුවන්. details මොනවා හරි තියෙනවා නම් ඇඩ් කරන්න පුළුවන් ඒ වගේ. එතකොට ඒ වගේ මෙතන තියෙනවා තිත් තුනක්. මේක ක්ලික් කරාට පස්සේ එයා කියනවා ඩෙඩ්ලයින් එකක් ඇඩ් කරන්න. හරි? මම task today කිව්වම හරිනේ. task කියලා විතරක් දෙනවා. දීලා මෙතනින් ඩෙඩ්ලයින් එකක් ඇඩ් කරනවා. කවදද? ලබන 10 වෙනිදා වෙනකොට ඉවර වෙන්න ඕන කියලා. හරි? 10 වෙනිදා වෙද්දි ඉවර වෙන්නේ. මම මොනවද කරන්නේ ටාස්ක් වල? මෙන්න මෙතන add sub task කියන එක ක්ලික් කරලා මම දානවා මෙතෙන්ට හරි check books කියලා දෙනවා. ඊට පස්සේ ඒක කවදද කරන්න කියලා මට දෙන්න පුළුවන්. 3 වෙනිදා මම කියනවා ඒක දෙන්න. tomorrow. හෙට තමයි ඒක කරන්නේ. එතකොට කරාට පස්සේ මම මේ ටික් එක දාන්න පුළුවන් වෙනවා. එතකොට මෙයා කම්ප්ලීට් කරපු එක පෙන්නනවා. තව කොච්චර කරන්න තියෙනවද කියලා පෙන්නනවා. මේක හරියට හදාගත්තොත් ෆෝන් එකට දාගන්න පුළුවන් ඇප් එක විදියට මේ ෆෝන් එකට දාගන්න පුළුවන් ටාස්ක් එක හැමදාම උදේට නොටිෆිකේෂන් එකක් එනවා. ඔයාට කරන්න තියෙන වැඩ ටික මොකද්ද කරන්න දෙන්නේ. ඒක පිළිවෙලට හදාගන්න මේක ඉතාම වැදගත් tool එකක්. හරිම යූස්ෆුල් මේක පාවිච්චි කරලා බලන්න. මේක හරිම යූස්ෆුල් tool එකක්. හොඳට පාවිච්චි කරන්න පුළුවන් tool එකක්. හරි. එතකොට අ, ඊට පස්සේ හරි ඊළඟට දැන් අපි ගමු ඊළඟට මේ අපේ tool set එකේ මෙතන Google Calendar මම කැලෙන්ඩර් එක කතා නොකර ඉන්නම් මම මෙන්න මේ tool දෙක කියන්නම් කැලෙන්ඩර් එක හැමෝම දන්න එකක් හින්දා මම මේක මම ඉන්නම් මම මෙතන මෙන්න මේ tool දෙක පොඩ්ඩක් කතා කරන්න Microsoft ළඟ තියෙනවා tools ගොඩක් හරි මම මේ උඩින් පෙන්නන්නම් කරලා පෙන්නන්න යන්නේ නැහැ එකක් තමයි loop කියන එක loop කියලා කියන්නේ අපිට online තියාගන්න පුළුවන් ටිකක් සාමාන්‍යයෙන් Word එක වගේමයි හරිම පහසුයි අපිට ඔන්ලයින් තියාගන්න පුළුවන් මොකක් හරි ડોකියුමන්ට් එකක් අලුතෙන් හදලා මේ ක්‍රියේට් නිව් කියන එකේ page කියන එක ක්ලික් කරොත් අලුත් එකක් අපිට හදාගන්න පුළුවන්. මෙතන අපිට new කියලා මෙතන ටයිප් කරොත් මේ අලුත් ડોකියුමන්ට් එකක් මේක ඇතුලේ මට පුළුවන් ඕන තරම් මීටිං නෝට්ස් හදාගන්න. මීටිං නෝට් කියන එක ක්ලික් කරාට පස්සේ automatically මීටිං නෝට්ස් දාගන්න විස්තර එනවා. හරි? ඇජෙන්ඩා එක මෙතන ලියන්න පුළුවන්. ඊට පස්සේ ටාස්ක් ටික කවුද අසයින් කළේ? එක්සයින් කරපු කට්ටිය කවුද ඉන්නේ? කවදද ඉවර කරන්න ඕන? දින දාන්න පුළුවන්. ඊට පස්සේ මේකට දැන් මේක කරන්න චෙක් බකට් ලිස්ට් එකේ තියෙන එකක්ද කරන්න ඕන එකක්ද ඉස්සරහට කරන්න තියෙන එකක්ද කරලා ඉවරයිද මොකද්ද ස්ටේටස් කියලා දාන්න පුළුවන්. මේ වගේ ලස්සනට හදාගන්න පුළුවන් තමන්ගේ නෝට් උදාහරණයක් මම එකක් නිකන් පෙන්නන්නම්. වෙබ්සයිට් එකේ ඇටැක් එකක් ඇවිල්ලා ඒක සම්පූර්ණයෙන්ම මම ඉන්වෙස්ටිගේට් කරපු ડોකියුමන්ට් එකක්. මේ ડોකියුමන්ට් එක සම්පූර්ණ මේක ඇතුලේ තියෙනවා. මම ඩීප්ලි යන්නේ මේක සම්පූර්ණ ඉමේජස් එක කරපු විදිය, ටාස්ක් එක එකින් එක ගියපු විදිය හැම එකක්ම සම්පූර්ණයෙන්ම මේ වගේ මේ ස්ක්‍රීන්ෂොට් කොහොමද ඒක වෙනස් වුනේ කොහොමද ඒක ආපහු යථා තත්ත්වයටපත් වෙනකොට කොහොමද ගත්තේ කියන එක පවා හැම දෙයක්ම මේක ඇතුලේ අන්තර්ගත වෙන්න හදලා තියෙනවා. මේක ඉතාම හොඳ ටූල් එකක් යූස් කරන්න පුළුවන් වෙයි. හරි. ඊට පස්සේ plan කියලා tool එකක් තියෙනවා Microsoft plan කියලා කියන්නේ ගොඩාක් වටින tool එකක් මොකද plan කියන tool එකට පුළුවන් අපි අපිට දවසේ තියෙන වැඩ ටික අර task එක වගේම අපිට plan කරන්න කරන වැඩ ටික select කරගෙන යන්න පුළුවන් ඒක පිළිවෙලකට දාන්න පුළුවන් මම දැන් ඇත්තටම මේ tool එක පාවිච්චි කරන්නේ නැහැ මම ඒක පෙන්නුවේ මේ plan කියන්නේ plan කරන්න පුළුවන් විදියට හදපු tool එකක් අපිට ගොඩක් දේවල් යූස් කරලා මේකේ අපිට මේක යූස් කරලා ගොඩාක් දේවල් කරන්න පුළුවන් ડોකියුමන්ට් ෂෙයා කරන්න පුළුවන් අනිත් අයත් එක්ක පාවිච්චි කරලා බලන්න plan කියලා tool එකක් තියෙනවා. හරි. මම එහෙනම් මේ ටික මෙතනින් අවසන් කරන්නම්. මම මේ අන්තිම එකට ගියොත් එම අපිට මේ හැම දෙයක්ම AI වලට සම්බන්ධ කරන්නත් ක්‍රම කීපයක් තියෙනවා. Microsoft වල තියෙන දේවල් මම උදාහරණ Word එකට ගියොත් එම Word එකේ අලුත් Word එකක් මම ඕපන් කරගත්තා.
මෙතන තියෙනවා Copilot කියලා ඔප්ෂන් එකක් home කියන ටැබ් එකේ. මේ Copilot කියලා කියන්නේ ඊටාම වටින ඔප්ෂන් එකක්. මේකෙන් මට පුළුවන් ඊටාම වැදගත් විදිහේ ડોකියුමන්ට්ස් AI පාවිච්චි කරලා හදාගන්න. මම උදාහරණයක් නිකමට කිව්වොත් එම get the comprehensive uh, uh, details about this news. මම වෙබ්සයිට් එකකට ගිහිල්ලා මම හොයාගන්නවා නිවුස් එකක්. හරි. මේ මොකක් හරි තියෙන නිවුස් එකක් මම නිකන් දැනට ගන්නවා. මෙන්න මේ වගේ මේ නිවුස් එකක්. නිවුස් එකක මෙන්න මේ වගේ ඩීටේල්ස් ටිකක් අරගෙන මම වර්ඩ් එකට එනවා ආපහු. වර්ඩ් එකට ඇවිල්ලා මෙන්න මේ නිවුස් එකේ මට නිවුස් එකේ මේ ටික දෙන්නත් පුළුවන්, ලින්ක් එක දෙන්නත් පුළුවන්. මම මෙන්න මෙතෙන්ට ලින්ක් එක දෙනවා. දීලා මේක දුන්නාට පස්සේ බලා ගන්න පුළුවන් ඕගොල්ලොන්ට සම්පූර්ණයෙන්ම AI එක විසින් අර ලින්ක් එකට ගිහිල්ලා ඒකේ තියෙන විස්තර ටික අරගෙන ඒ විස්තර ටික මේ සමරයිස් කරලා පිළිවෙලකට හදලා මට දෙනවා. ඉතින් මේ විදිහටම මට CV එක හදා ගන්න පුළුවන්. මට මේ හැම දෙයක්ම මේක ඇතුලෙන් කරගන්න පුළුවන්. මොකද Microsoft එකේ මේ tool එක ඉතාම වැදගත්. මොකද සම්පූර්ණයෙන් නොමිලේ හම්බෙන්නේ. Copilot කියන tool එක සම්පූර්ණයෙන් නොමිලේ හම්බෙන්නේ. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. මම අර වෙබ්සයිට් එකේ තිබිච්ච සම්පූර්ණ details ටික මේ විදිහට යාළුවලා දෙනවා. මේ details එක ලියනවා. එතකොට මේක කොටස් වලට බෙදලා ඊටාම පිළිවෙලකට මේ ටික දෙනවා. එතකොට මේක මේ හරි තව ටිකක් තියෙනවා ලියනවා. එතකොට සම්පූර්ණ අර නිවුස් ආටිකල් එකේ තිබිච්ච නිවුස් ටික ඔක්කොම එකතු කරලා මේක එයා දැන් ඔන්න ලියලා ඉවරයි. සම්පූර්ණයෙන් ડોකියුමන්ට් එක හදලා තියෙන්නේ. එතකොට Word document එක ඇත්තටම ready. මේ sources ටික කොහෙන්ද ගත්තේ කියලා තියෙනවා. මෙන්න මෙතන තිත් තුනක් තියෙනවා. මෙතන export to Word කියන එක ක්ලික් කරාට පස්සේ මේක Word එකක් විදියට export වෙනවා. open කියන එක දුන්නාට පස්සේ online මේක Word එකක් විදියට Microsoft එක ඇතුලේ මේක සම්පූර්ණයෙන්ම පෙන්නනවා. හරි. මේකම මට Gemini කියන tool එකට ගිහිල්ලා මට පුළුවන් බොහොම සුළු වෙලාවකින් මම මේ ටික කරන්නේ Gemini කියන එකට ගිහිල්ලා මට පුළුවන් Gemini tool එකේ මෙතන හරි මෙන්න මේ වගේ මෙතෙන්ට ගිහිල්ලා මම මෙතන මේ canvas කියන එක ඕපන් කරනවා. මම කියනවා මේකට Gemini මම මේ ටෙක්ස්ට් එක අරගෙන ගිහිල්ලා මෙතෙන්ට දාලා මම Gemini එකට දෙනවා මේකේ මොන හරි මොඩල් එකක් පාවිච්චි කරන්න කිසි ගැටලුවක් නැහැ. මෙයා මෙන්න මේ පැත්තේ ලස්සනට මට පොඩි වෙලාවකින් draft ඇඳලා ඔක්කොම කරලා ලස්සනට හදලා දෙනවා. මේක මම කියන්නේ ඊටාම සරලයි. ලයිබ්‍රරි එක වැඩ කරන කෙනෙක් නම් මම මේක ලෝඩ් වෙනකම් මම පෙන්නන්නම්. පෙන්නන්න පුළුවන් වෙබ්සයිට් එකේ හරි මේකත් ලෝඩ් වුණා. ඕගොල්ලෝ බලන්න මේ සම්පූර්ණ අර ડોකියුමන්ට් එකේ තිබුණු ඒ earthquake එක ගැන තිබුණු සම්පූර්ණ විස්තරය. හරි මේ වගේ chart එකකට පෙන්නලා ලස්සනට මට දාලා දුන්නා. මොකද මගේ details ටිකත් එක්ක. මෙන්න මේ විදිහට තමයි අපි අර ඒ කියන්නේ AI use කරගන්නේ මේ වැඩේට. ඉතින් ඇත්තටම දැන් අපි මේ නිකන් සරල මේ දෙයක් තවත් විදිහකට මම පෙන්නුවත් එම මම මේක පෙන්නලා මේ මෙතන AI වල වැඩ කරන එක ටිකක් නතර කරන්න මම සරලව පෙන්නුවොත් මේ තමයි ස්ටොක් වෙරිෆිකේෂන් එකක සම්පූර්ණ graph. අපිට පුළුවන් ලයිබ්‍රරි එක මේ වගේ එකක් හදන්න. හරි මේක සම්පූර්ණයෙන් AI වලින් හදනවා. නමුත් අපි දෙන්නේ අපේ data ටික පාවිච්චි කරලා තමයි හදන්නේ. data ටිකට පාවිච්චි කරන්නේ Excel. එතකොට data ටික හදන්න පාවිච්චි කරන්නේ Excel. සම්පූර්ණයෙන් comprehensive විදියට සම්පූර්ණයෙන්ම මේ ලස්සනට chart ඇඳලා මේ විදියට අපිට බලා ගන්න
පුළුවන් විදිහට හදලා දෙනවා. දැන් මෙතන බලන්න බොහොම සරලව මට ඇඳලා දුන්නා මේකේ සම්පූර්ණ විස්තරයක්. මම මේ Word එකේ Word document එකට ගත්ත විස්තරය තමයි මේ විස්තරය තමයි සම්පූර්ණයෙන් දුන්නේ. ඒක මම හදාගත්තේ මෙතන තියෙන Gemini එකේ මේ Copilot පාවිච්චි කරලා Gemini ඔය දෙක පාවිච්චි කරලා ලස්සනට මේක හදාගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. එහෙමනම් මම හිතන්නේ අ, අනිත් tools ගැන කතා කරන්න යන්නේ. එක දෙයක් මට අමතක වුණා කියන්න. ඒ තමයි Excel පාවිච්චි කරද්දි Excel වල මම කිව්වනේ ඕගොල්ලන්ට පුළුවන් data analyze කරන එක පාවිච්චි analyzing පැත්තට දෙයක් පුළුවන් කියලා. data analyze කරන්න tile කියන එකට ගිහිල්ලා යට තියෙන option කියලා දැන්. හරි? option කියන එකට ගියාට පස්සේ මේ options වල advanced කියන එකට option වල add-ons කියලා එකක් ඇති. මෙන්න මෙතන. හරි? මෙන්න මෙතන. advanced නෙමෙයි add-ons කියන්නේ. add-ons කියන එකට ගිහිල්ලා මුකුත් කරන්න එපා. මෙන්න මේ go කියන icon එක ක්ලික් කරා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ tool box එකක් එනවා. මෙන්න මෙතන තියෙන analysis tool tag කියලා එකක් තියෙනවා. මෙන්න මේක ටික් එක දාලා මුකුත් කරන්න එපා. ඕකේ කරා. දැන් යන්න data කියන මේ ටැබ් එකට මෙනු එකට එතෙන්ට ගිහින් බලන්න data analysis කියලා එකක් පෙන්නනවා. මේක ක්ලික් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් SPSS වල වගේම moving average එක බලා ගන්න පුළුවන්, correlation එක බලා ගන්න පුළුවන්. එතනින් ගියාට පස්සේ මේ regression ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ සම්පූර්ණයෙන්ම මේ අර histogram එක ඊට පස්සේ ANOVA table single factor two factor with two factors විදියට හොයන ඒවා ඊට පස්සේ descriptive statistics හොයන්න පුළුවන් ඒ දේවල් හරිම සරල දෙයක් තියෙන මේවා මේක ඕපන් කරාට පස්සේ මොන data ටිකින්ද කියලා අහනවා දැන් මේ data ටිකින් නම් එහෙම දෙන්න බෑ නමුත් මම මේ data ටික මෙහෙම select කරන්න මෙන්න මේ data range එකේ මේ විදියට දෙන්න output range එක කොතනද කියලා අහනවා මම මේක මෙන්න මෙහෙම තැන ටික් කරලා ඕකේ කළාට පස්සේ මේකේ මේකේ මෙන්න මේ data set එක select වෙනවා. ඊට පස්සේ මෙතන දීලා මේක මේ වෙන්න නැති වෙන්න පුළුවන් වුණත් මේක එන්නේ නැහැ මොකද හේතුව මේ option set එක මම මේ table වලට දාලා එහෙම කරලා තියෙන හින්දා මේක එන්නේ නැහැ. නමුත් අපිට ගන්න පුළුවන් ඇත්තටම මේකේ සම්පූර්ණ data ටික analyze කරලා ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාවක් තියෙනවා. මම හිතන්නේ මේ වගේ මේ සරල data ටිකක් එහෙම analyze කරන්න බෑ. අපි statistic විදියට තියෙන data ටිකක් තියෙනවා නම් ගන්න පුළුවන්. මේක option එක open වුණාම data analysis කියන තැනට ගිහිල්ලා මෙතනින් open කරා. මේක සරලව පාවිච්චි කරන්න මට අමතක වුණා ඇත්තටම කියන්න. හරි. එහෙමනම් අපි අපේ seminar එක නතර කරමු මොන හරි තියෙනවා නම් ඕගොල්ලන්ට අහන්න පුළුවන් සහ ඕගොල්ලෝ මගේ Patreon page එකක් තියෙනවා මේ QR එක ඕගොල්ලන්ට පාවිච්චි කරන්නත් පුළුවන් මේකට log වෙන්න එහෙම නැත්නම් මම මේ Patreon page එක පෙන්නන්නම් මෙන්න මේ page එක තමයි Patreon page එක කියන්නේ මේක සම්පූර්ණයෙන් free තියෙන එක මෙතෙක් කරපු සියලු webinars වල විස්තර ඔක්කොම මේකට තියෙනවා මේක join වෙන්න හරි ලේසි මේක click කරාට පස්සේ මේ link එක හරි නැත්නම් QR එක පාවිච්චි කරන්න මම මේ link එක මේ chat එකට දාන්න එතකොට ඕන කෙනෙකුට ඒක මේ මම හිතන්නේ ගන්න පුළුවන් link එක මම chat එකට දැම්මා මේකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට අර webinar series එක මම මෙතෙක් කරපු webinars වල මේ විස්තර ටික ඔක්කොම බලා ගන්න පුළුවන් මම හිතන්නේ AI ගැන අපි ටිකක් වැඩිපුර කතා කරලා තියෙනවා ඒක ගොඩක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද ඒවා පාවිච්චි කරන්න කියලා හරි එහෙනම් අපි නතර කරමු මොනවා හරි අහන්න තියෙන දෙයක් තියෙනවා නම් මොන කෙනෙකුට අහන්න පුළුවන් දැන් ඔයගොල්ලන්ට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා මිස්ටර් කසුන්ගෙන් දැන් අවස්ථාව තියෙනවා ඒකට. Excuse me, මම තුෂාරා. ඔව් Thank you very much, Mr. කසුන් සහ SLLK Academy group එකට මිස් මංජුලා ප්‍රමුඛ සියලු දෙනාට. මේ අර වර්ඩ් එකේ කතා කරපු මේ page break එක අපි ඒක page එකෙන් page එකටද ඒ break එක හදා ගන්න ඕනේ Mr. කසුන්? නෑ මෙහෙමයි
පළවෙනියටම තියෙන මේ page break එක අපි ඉස්සෙල්ලම දෙන්නේ අර අපේ thesis එකක නා අපි මුල් කොටසක් තියෙනවනේ. ඔව්. ඒ කොටස් වල කෙලවරට අපි එක page break එකක් ඒක page break එකක් නෙමෙයි ඇත්තටම අපි දෙන්නේ section break එකක්. හ්ම්. මොකද අපි page එකක් සම්පූර්ණයෙන්ම කඩලා අයින් කරනවට වඩා section ඊළඟ section එකට අපිට මාරු වෙන්න කොහොමද thesis එකේ තියෙනවනේ. ඒක අපි පාවිච්චි කරන්නේ එකම දෙයක් හින්දා. ඒ තමයි number format එක. ඒ හ්ම්. කියන්නේ අපි හිතමු මේ number format එක දිගට ගෙනියන්න විතරයි ඒකට පාවිච්චි කරන්නේ. හැබැයි අපි හිතමු introduction කියන කොටස අවසන් කළා කියලා. හ්ම්. introduction එක අවසන් කරා නම් අනිවාර්යයෙන්ම අපි page break එකක් දෙන්න ඕනේ. එතෙන්. හ්ම්. හ්ම්. එතකොට අපිට පුළුවන් මොකද එතකොට කවදාවත් අර උඩට අර දැන් උඩ තියෙන එකක් හ්ම්. ඡේදයක් මොකක් හරි මැකුවා කියලා උඩට එන්නේ හ්ම්. නැහැ මේ දෙවෙනි හ්ම්. සෙක්ෂන් එක. එතකොට page numbers ටිකේ වුණාට continuously යනවා නේද? ඒක second chapter කන්ටිනියස්ලි යනවා. carefully ඒක යනවා. කිසිම හා. වෙනසක් වෙන්නේ නැහැ. වෙන්නේ එහෙම නැහැ ગેප් එකක් අඩු වෙන්නේ මුකුත් වෙන්නේ නේ. හරි. thank you. නැහැ. තව කවුරු හරි ඉන්නවද මොන හරි පැහැදිලි කිරීමක් කරගන්න අවශ්‍ය? සර් ඔව්. සර් මේ අපිට සර් මේ දැන් අර සර් ටයිමින් වොච් එකක් අපිට පෙන්වන්නේ සර් ඔව්. අර ඒකේ සර් අපිට මේ ඒක දැන් අපිට සමහරවිට අපිට පාඩම් කරනකොට අපිට සර් ෆෝන් එක යූස් වෙනවත් වැඩිනේ සර් ඔව්. ඒ වගේ දෙයක් ෆෝන් එකට කොහොමද සෙට් කරගන්නේ හරිම ලේසියි ඔය පොමොඩෝරෝ ඒකේ නම පොමොඩෝරෝ මම මේ PowerPoint එක මේ දෙන්නම් හරි මේකේ නම ඒකේ නම මේ මෙතන තියෙනවා පොමොඩෝරෝ ටයිමර් කියලා මේක ඇප් එකක් විදියට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් ෆෝන් එකට ඒක පාවිච්චි කරන්නත් පුළුවන් ඇප් එකක් විදියට ඩවුන්ලෝඩ් කරගෙන පාවිච්චි කරන එක මම හිතන්නේ ලේසි වෙබ්සයිට් එකට යන්න මොකද ඕනේ නැහැ පොමොඩෝරෝ ටයිමර් කියලා iPhone වලටත් මේ Android වලටත් තියෙනවා ෆ්‍රී ටූල් එකක් ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද ඒ වගේ සල්ලි දීලා ගන්න තරම් ලොකු ඔප්ෂන්ස් ඕනේ නැහැ. ෆ්‍රී ටූල් එක පාවිච්චි කරන්න Android වලට ඇප් තියෙනවා. ඇප් එක පාවිච්චි කරන්න. එතකොට ෆෝන් එකේ ඇප් එක ඕපන් කරලා තියාගත්තොත් ටයිම් එක අර කවුන්ට් වෙන එක ඒ විදිහටම වෙනවා. thank you sir හරි. තවත් ප්‍රශ්න ගැටලු නැති බවයි පෙනියන්නේ. මම ස්තුති කතාව ඉදිරිපත් කිරීම සඳහා ඉතාමත් ආදරයෙන් ආරාධනා කර සිටිනවා ජ්‍යෙෂ්ඨ සහකාර පුස්තකාලයාධිපති ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මිස්ටර් සංජය කුමාර මහතාට. ඔය වශයෙන්ම අදිතාමත් හරවත් දේශනයක් අපි ප්‍රශ්න ඉගෙන ගත්තා කිව්වොත් මගේ මතකයේ විදියට නිවැරදි අපි මේ දේශනය සිදු කරන්න කියලා ඉල්ලපු මොහොතේ පටන් තාම කාර්ය බහුලක මොහොතක වුණත් ඉතා ඉක්මනින් මේක ඇක්සෙප්ට් කරලා ඉතාමත් හරවත් වගේම කාලය ඉතාමත් සීමිතව භාවිතා කරමින් කොහොමද අපගේ ඔෆිස් වැඩ ඉතාමත් ඉක්මනින් කරන්න කොහොමද කියලා අද දේශනයේදී කියලා දුන්නා. ඒ විතරක් නෙමෙයි ඔෆිස් පැකේජ් එක යටතේ Excel, PowerPoint, Word යටතේ අපිට ඉතාමත් වැදගත් වෙන tool කියලා දුන්නා. ඒ විතරක් නෙමෙයි Google tools, AI tools අත් වශයෙන් අපි නොදැන හිටි tools අපි අද ඉගෙන ගත්තා. ඒ තුලින් අපිට අපගේ ඔෆිස් ක්‍රියාවලියට මේවා භාවිත කරමින් තාමත් කෙටි කාලයක් තුළදී තාමත් පහසුවෙන් ඇත්තටම ස්තුති කරන්න ඕනේ විශේෂ ස්තුතියක් මේ අවස්ථාවේදී කැලණි විශ්වවිද්‍යාලයේ සහකාර පුස්තකාලයාධිපති කසුන් මොනසිංහ සර්ට මේ අවස්ථාවට සහභාගී වෙලා ඉතාමත් හරවත් දේශනයක් ඉදිරිපත් කිරීම වෙනුවෙන් සහ ඔහුගේ දැනුම ධෛර්ය කාලය අපත් සමග බෙදා ගැනීම වෙනුවෙන් විශේෂ ස්තුතියක් ශ්‍රී ලංකා පුස්තකාල සංගමයේ වෙනුවෙන් මේ අවස්ථාවේදී පුද කරන ලබනවා. ඒ විතරක් නෙමෙයි මෙම දේශන මාලාව සිදු කිරීම සඳහා නිරන්තරයෙන් සහයෝගය ලබා දෙන සම්බන්ධීකරණය කටයුතු සිදු කරන ශ්‍රී ලංකා පුස්තකාල සංගමේ සභාපතිතුමා ලේකම්තුමිය ඇතුළු විධායක කාර්ය මණ්ඩලයටත් ඒ වගේමයි මෙම වෙබිනා නිර්මාණය කිරීම
ඒ සූදානම් කිරීම, එය සංවිධානය කිරීම වගේම එය ඔබ වෙතට ගෙනීම සඳහා මා වෙහෙස මහන්සි වුණු අපගේ අධ්‍යයන පුස්තකාල සංගමයේ මංජුලා මිස්ටත් එම කමිටුවේ සමාජිකින්ටත් අපගේ ස්තුතිය ප්‍රකාශ කරනවා. ඒ විතරක් නෙමෙයි මේ අවස්ථාවට සම්බන්ධ වුණු සියලුම සමාජිකින්ටත් සහභාගී වුණු සියලුම දෙනාටත් අපගේ ස්තුතිය ප්‍රකාශ කරනවා. අවසාන වතාවටත් මෙවැනි හරවත් දේශනයක් ඉදිරිපත් කරමින් ඔහුගේ දැනුම සහ ඔහුගේ අත්දැකීම් බෙදා ගැනීමෙන් මේ සඳහා සහභාගී වුණු කැලණි විශ්වවිද්‍යාලයේ සහකාර පුස්තකාලාධිපති කසුන් මොනසිංහ සර්ට අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරනවා. ඔබට නැවත වරක් මම මේ බාර දෙනවා මිස් මංජුලා මිස් ඔබට. මේ අද දවසේ මේ දේශනය සඳහා මට ආරාධනා කරපු මංජුලා මිස්ටර්, ඇත්තටම මංජුලා මිස් ගොඩක් දවසක ඉඳන් මේක ප්ලෑන් කරලා කරන්නේ කොහොමද, මොන වගේ දේවල්ද කට්ටියට ඕන වෙන්නේ, හැම දෙයක් පිළිබඳව කතා කරලා ඉතාම මහන්සියෙන් ගොඩක් ඒ පිළිබඳ ලොකු කැපකිරීමක් කරලා අද දවසේ මේ දේශනේ සූදානම් කළේ. තුමියටත් මගේ ස්තුතිය පුද කරනවා. මමත් කැමති ස්තුති කරන්නේ වගේම සාහිය. මේ හැම දෙයක්ම සංවිධානය කරන්න මේ තාක්ෂණික කටයුතු හැම දෙයක්ම සංවිධානය කරන්න කැප වෙන එතුමාටත්, ඒ වගේම සභාපතිතුමා ඇතුළු ශ්‍රී ලංකා පුස්තකාල සංගමයේ සහභාගී වෙච්ච හැම දෙනාටමත් මගේ පහතපිරි ස්තුතිය පුද කරන්න කැමතියි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාටම. අවසාන වශයෙන් ශ්‍රී ලංකා පුස්තකාල සංගමේ පුස්තක අධ්‍යයන පුස්තකාල කමිටුවේ කැඳවුම්කරු වශයෙන් මිස්ටර් කසුන් මහතාට ඉතාමත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. එතුමාගේ දැනුම කිසිම ලෝභකමකින් තොරව අප අතර බෙදා දීම සම්බන්ධයෙන් මෙවැනිම වූ තවත් හරවත් වෙබිනාර් දේශනයක් සමගින් ඔබ සමග සම්බන්ධ වන තුරු ඔබ සියලු දෙනාටම ස්තුතිය පුද කරමින් අද අපගේ දේශනය මෙතකින් නිමාවට පත් වෙනවා. බොහොම ස්තුතියි සියලු දෙනාට.